නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරිහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට බුදුරජාණන් වහන්සේගේ අනන්ත පරිමාණ ගුණයන්ට සීල සමාධි ප්‍රඥා ගුණයන්ට විමුක්ති ඥාන දර්ශන ගුණයන්ට අපි নমස්කාර කරනවා අපගේ নমස්කාරය වේවා බුදුරජාණන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධාව උපදවාගෙන මේ වෙලාවේ චිත්තක්ෂණයක් හෝ වේවා වන්දනා කිරීම මාත්‍ර උපදවා ගන්න කුසල චේතනාවන්ගේ බලයෙන්ුත් මේ පින්තුන් සිදුරු දිනාම සිදු කරගෙන තිබෙනා වූ සියලු කුසල ධර්මයේ පුණ්‍ය ධර්මයන්ගේ බලයෙන්ුත් තුනුරුවන්ගේ අනන්ත පරිමාණ ගුණයත් හේතු වෙලා මේ පින්වත් හැම දෙනාටම අද දවසෙත් මේ අභිධර්ම පාඩම හරහා මතු කරලා කියලා දෙන්න බලාපොරොත්තු වෙන ධර්ම කරුණු ටික හොඳින් තේරුම් ගන්නට හොඳින් වටහා ගන්නට ඥාන ශක්තිය පහළ වේවා ශ්‍රද්ධාව වැඩේවා කුසල වීරිය වැඩේවා සතිය සමාධි වැඩේවා කියලා මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා. අපි මේට පෙර ආතුව රූප ධර්මයන්ගේ යම් යම් ආකාර විශේෂයන් ප්‍රකාශ කළා ගිය අවස්ථාවේදී ගිය සතියේ ගොඩක් අපි අරමුණු කළේ මේ දක්වා රූප සම්බන්ධයෙන් කතා කරගෙන ආපු දේවල් පැහැදිලි කර ගැනීම සඳහා ප්‍රශ්නවලට පිළිතුරු සැපයීමක්. ඉතින් ඒ තුලින් යම් යම් ප්‍රශ්නවලට අපි පිළිතුරු ලබා දුන්නා. ඒ කියන්නේ පාඩමට අදාළ සහ බාහිර වශයෙන් යම් කරුණු කියලා දෙන්න සිද්ධ වුණා. ඉතින් අද මේ වෙලාවේදී තවත් කරුණු ටිකක් මේ පින්වතුන් මතක් කරනවා. ඒ තමයි මේ අපි කිව්වා ඉස්සර වෙලා මේ රූපයන්ගේ තිබෙන්නා වූ බෙදීම් ක්‍රමයක් පිළිබඳව. ඒ බෙදීම් ක්‍රමයේ සම්බන්ධ තවත් තිබෙනවා මේ විදි කීපයකට රූපයන් තීරුම් ගන්නට අපිට උපකාර ලබා දෙන මේ බෙදීමක්. ඒකත් අපි මේ වෙලාවේදී තේරුම් ගන්න එක හොඳයි. මේ මං වචන කීපයක් ලබා දෙන්නම්. ඒ වචන අනුසාරයෙන් මේ පින්වතුන්ට මේ රූප පිළිබඳව මේ චින්තන විදියක් හදාගන්න. ඇත්ත වශයෙන්ම මේ රූප දැන් පේනවා ඇති දැනෙනවා ඇති මේවා ඇවිල්ලා එක්තරා විදියක මේ ගති විශේෂ පමණක්ය කියලා. මේවා තනිව ගත්තම මේවා එක්තරා විදියක ගති විශේෂ ශක්ති විශේෂ වේග විශේෂ ස්වභාවයක්. තනිව ගත්තම එහෙමයි. මේ වගේ සංකලනය ගත්තන් පස්සේ තමයි අපිට මේ ඔය ඉස්මතු වෙලා පේන්නේ ලොකුවට ඕලාරිකව මහවට පේන්නේ ඒවා ඉස්මතු වෙලා එනේ ආවන් පස්සේ. හැබැයි ඒ ඉස්මතු වෙලා අපිට පෙනුනට අපිට මේ අපි හිතා ගන්නවා ලොකුයි කියලා. හැබැයි ඒ ලොකුවට හිතාගත්තට ඒවා මේ අපේ කියලා ගන්න ජීවිතයට සාපේක්ෂව අපි ඒවා ලොකුයි කියලා හිතුවට ඒවා අපේ තුල තිබෙන රූපත් බාහිර වශයෙන් තිබෙන රූපත් ගත්තන් පස්සේ ලක්ෂණ වශයෙන් තනිතනිව ගත්තන් පස්සේ ඒවා වේග ඒවා යම්කිසි බල විශේෂ ශක්ති විශේෂ විපස්සනාවට අහු වෙන්නේ ඔය හරියයි. එතනදී තමයි අපේ අර මුලාව කැඩෙන්නේ. ඒ නිසා තමයි කියන්නේ අපි මායාවක ජීවත් වෙනවා කියලා. ඒ නිසා තමයි අපි කියන්නේ බොරුවක ජීවත් වෙනවා මායාවක ජීවත් වෙනවා. අපි මායාවකට අහු වෙලා තිබෙනවා. අපි ලොකුයි කියලා ගන්නේ ගොඩක්. දැන් මේ රූපවල තිබෙන ආධ්‍යාත්මික රූප කියලා જાතියක් තිබෙනවා.
ආධ්‍යාත්මික රූප. ඒ වගේම මේ වස්තු වන රූප කියලා જાතියක් තිබෙනවා. ඊළඟට තිබෙනවා ద్వාර වන රූප කියලා જાතියක් තිබෙනවා. දැන් මං කීයක් කිව්වද? ආධ්‍යාත්මික කියලා කතා කරන රූප જાතියක්. මේ රූප ඇත්ත වශයෙන්ම තියෙන 28යි. ওই රූප 28 මේ අපි හිතමු රූප කියන જાතිය එක්තරා විදියක බල විශේෂ ශක්ති විශේෂ 28ක් කියලා. ඒ ගති විශේෂ ශක්ති විශේෂ බල විශේෂ 28ක්. හැබැයි මේ කියනා වූ ශක්ති මේ වේග මේ බල අර සිත් කියන වේග වලට මේ ගති වලට වඩා වෙනස්. චෛතසික කියනා වූ දේවල් වලට වඩා වෙනස්. දැන් මේකේ තිබෙනවා මේ අපි ආධ්‍යාත්මික රූප කියලා කතා කරන අජ්ජත් රූප කියලා જાතියක් තියෙනවා. මේ 28න් තමයි ඒක තියෙන්නේ. තව ඒවා තියෙනවා වස්තු රූප කියලා කතා කරනවා. ওই 28 සමහර ඒවාට. සමහර ඒවාට කියනවා දොරටු රූප කියලා, ద్వාරක රූප කියලා. සමහර ඒවාට කියනවා ඉන්ද්‍රිය රූප කියලා. සමහර ඒවාට කියනවා ගුරුසු රූප කියලා, ඕලාරික රූප කියලා. සමහර ඒවාට කියනවා උපාදින්නක රූප කියලා. තදින් අල්ල ගන්න රූප. සමහර ඒවාට කියනවා සනිදස්සන රූප කියලා. සමහර ඒවාට කියනවා මේ ගොදුරු අල්ලන රූප කියලා, ගෝචරක් ගායකයි කියලා කියනවා. සමහර ඒවාට කියනවා වෙන් කරන්න බැරි අවිනිබ්බේක රූප කියලා. දැන් බලන්න මේ බල විශේෂ 28න් 28ම එක විදිහේම ස්වરૂප තිබෙනේවා නෙවෙයි. 28ම එකම විදිහක ලක්ෂණයක් තිබෙනේවා නෙවෙයි. ඒවට අදාළ ලක්ෂණයක් පොදු ලක්ෂණයක් කියන්න තියෙනවා නම් ඔක්කොම ඇති වෙන නැති වෙනවා කියලා තමයි කියන්න තියෙන්නේ. හැබැයි මේ වගේ තියෙන ඒවට අයිති ඒ වගේ ලක්ෂණ වෙනස්. ඒ වෙනස් වෙච්ච ලක්ෂණ තියෙන මේ රූපවල දැන් බලන්න මේකේ මේ තවත් පොඩි වෙනසක් මම මේ මතක් වෙච්ච වෙලාව කියලා දෙන්නම්. මේකේ විස්තරයට යන්න ඉස්සර වෙලා හිතේ උපදින්නා වූ දේවල් චෛතසික කියලා කියනවනේ. සිතත් එක්ක සිතට පක්ෂපාතීව හිතට උපකාරීව හිතත් එක්ක උපදින්නා වූ යම්කිසි මානසික ගති විශේෂයක්, මානසික ශක්ති විශේෂයක්, චිත්ත ස්වરૂප විශේෂයක් ඇතනම් ඒවාට කියනවා චෛතසික ධර්ම කියලා. එතකොට හිතයි චෛතසික ධර්මයි කියලා කියන්නේ වෙනස් ස්වභාව දෙයක්. ඒක ප්‍රධානියා හිත මුල් කරගෙන අප්‍රධානීය වැඩ කරන්නා වූ ගති විශේෂ මතුවෙනවා. ඒ වගේම තමයි මේ රූපවලත් තිබෙනවා ප්‍රධාන 4ක්, ඒ වගේම අප්‍රධාන 24ක්. හරියට අර චිත්තචෛතසික වගේ මේ රූප ප්‍රධාන 4 දෙනා මුල් කරගෙන කේන්ද්‍ර කරගෙන තමයි අනිත් ඒවත් පහළ වෙන්නේ. එතකොට මේ රූප පහළ වෙන විදි 4ක් කිව්වා. ඒ තමයි කර්මය නිසා සිත් පහළ වෙනවා කිව්වා, හිත නිසා සිත් පහළ වෙනවායි කියලා කිව්වා, ඍතු ගුණය නිසා හිත පහළ වෙනවායි කියලා කිව්වා, ආහාර නිසා හිත පහළ වෙනවායි කියලා කිව්වා. ওই විදිහට කර්මජ, චිත්තජ, ඍතුජ, ආහාරජ කියලා මේ සිත් උපදින විදිහ 4කුත් අපි තේරුම් ගත්තා. වගේම අපි කිව්වා මේ ඒවා කලාප විදිහට තියෙන සෙට් එක හැටියට තියෙන්නේ කියලා. සෙට් හැටියට තිබෙනා මේ රූප කලාප අතර ඒ රූප කලාප හැදිලා තිබෙනා වූ ඒ තනි රූපවල තිබෙනවා එකක් මේ ආධ්‍යාත්මික රූප ස්වභාවය කියලා එකක්. ආධ්‍යාත්මික රූප කියලා කියන්නේ මේ තමා තුල
මේ තමා තුළ තිබෙන රූප ස්වභාව තිබෙනවා මේ ඇස කියන එක මේ කියන්නේ චක්කු ප්‍රසාද රූපය. ඒ කියන්නේ චක්කු ප්‍රසාද රූපයයි සෝත ප්‍රසාද රූපයයි ගාහන ප්‍රසාද රූපේ જીවහා ප්‍රසාද රූපේ කාය ප්‍රසාද රූපේ කියලා කියන මේ පහට කියනවා අජ්ජත්තික රූපය කියලා. ඒක තවත් විදිහට කියනවනේ මේ සබ්ජෙක්ටිව් කියන්න පුළුවන්. අජ්ජත් රූප. මේ අජ්ජත් රූප ආට අනිත් ඒවා ඔක්කොම බාහිරයි. එහෙම වෙන්න එහෙම කියන්න හේතුව මේ රූප පහ චක්කු රූප ප්‍රසාද රූප මේවා කර්මයෙන් හැදෙන රූප ස්වභාවයක්. මේ කර්මයෙන් හැදෙන මේ රූප ස්වභාවය මේ මතුවෙන්නේ අර පඨවි ආපෝ තේජෝ වායෝ කියන මුල් රූප ආධාර කරගෙන සුද්ධාෂ්ටකයක් එක්ක. එතකොට මේ කර්මයෙන් හැදෙන මේ ප්‍රසාද රූප වලට මේ අජ්ජත්තික රූප කියලා කියන්නේ එකක් මේ තමා තුල අප තුලම තිබෙන නිසා කර්මයෙන් හැදෙන නිසා අනිත් එක තමයි ඔබ්ජෙක්ටිව් දේවල් ග්‍රහණය කරනවා. දැන් බලන්නකො මේ ඇතුළත තිබෙනා වූ මේ අධ්‍යාත්ම රූපය බාහිර වශයෙන් තිබෙනා වූ වර්ණ රූපය ගන්නවා. එතකොට මේ පහ ඇරුණයින් පස්සේ ඔය ශබ්ද රූපයත් බාහිර රූපයක්, ඊට පස්සේ ගන්ධ රූපයත් බාහිර රූපයක්, රස රූපේ බාහිරයි, ඊළඟට පඨවි තේජෝ වායෝ කියන ඒවත් බාහිරයි. අනිත් එක තමයි අනිත් ඔක්කොම ටික මේ පස් දෙනා ඇරුණයින් පස්සේ මේ පස් දෙනා ඇරුණම චක්කු සෝත ගාන જીවහා කාය කියන මේ පස් දෙනා ඇරුණම් පස්සේ තව රූප ධර්ම 23ක් ඉතුරු වෙනවා. ඒ රූප ධර්ම 23ම බාහිර රූප හැටියට සලකනවා. ඒ වගේ සමහර රසක් මේවට අහු වෙනවා. මේ කියපු ප්‍රසාද වලට අනිත් ඒවා මනසට අහු වෙනවා. මේ ආධ්‍යාත්මික ප්‍රසාද රූප වලට අහු වෙනවා උනත් හිතට අහු වෙනවා උනත් අනිත් ඒවා ඔක්කොම සලකන්නේ බාහිර රූපේ. ඔය වෙනස අපි තේරුම් ගන්න එක හරි හොඳයි. අනිත් එකට කියනවා මේ වස්තු රූප කියලා જાතියක් තිබෙනවා. වස්තු රූප කියලා කිව්වම තවත් අපි හිතා ගන්න ඕනේ වස්තු නොවන්නා වූ දේවලුත් ඇති නේද කියලා. එහෙම જાතියක් තිබෙනවා. වස්තු රූප හැටියට සලකන්නේ ඔය ඉස්සර වෙලාම කියපු චක්කු ප්‍රසාද සෝත ගාන જીවහා කාය ඒ ප්‍රසාද රූප පහයි තවත් වෙනවා මේ එක්කාසු කරනවා එකක් ඒකට මේ අපි අර කියවනේ කර්මෙන් හැදෙන එකක් තව හෘදේ වස්තු රූපේ කියලා. ආන්න ඒක එක්කාසුණෙන් පස්සේ වස්තු රූප හැටියට සලකන තිබෙනවා රූප 6ක්. අනිත් ඔක්කොම 22ම සලකන්නේ වස්තුවක් නේ වස්තු රූප නොවන දේවල් හැටියටයි. ඒකට හේතුව මේ වස්තු රූප කියලා මේවට සලකන්න හියන්න හේතුවකුත් තිබෙනවා. මේවා ආධාර කරගෙන තමයි මේවා ආශ්‍රය කරගෙන තමයි සිත් චෛතසික ධර්මයන් උපදින්නේ සහ ඒවා හටගන්න ඒවා හැසිරෙන ඒවා පවතින ස්ථාන වෙන නිසා. දැන් මේ අපි ඕක නිසා තමයි දැන් මේ ඔය හිතකට නමක් තියෙනකොට උනත් දැන් බලන්නකො මේ හිතට නමක් තියෙනකොට අපි කියනවනේ මේ චක්කු විඥාන සෝත විඥාන ඔහොම කියනවනේ ගාහන විඥාන. හැබැයි මේ ඒවා නම් කරන්නේ ඒ දොරටු වලට පේන දේවල්
මුල් කරගෙන රූප විඥාන, සද්ද විඥාන, ගන්ධ විඥාන කියලා එහෙම කියන්නේ නැහැ. හේතුව ඒව බාහිර නිසා. ඒ නිසා වස්තු රූප තියෙනවා විදිහට කතා කරන වස්තු ස්වરૂප මේ චිත් සයිසික ධර්මයන් හටගන්න, පහළ වෙන්න, මතුවෙන්න පවතිනට හේතු වෙන ස්ථාන නිසා වස්තු රූප කියලා කියනවා. අනිත් ඔක්කොම 22ම අවස්තුකයි. තවත් තිබෙනවා ඔය මේ රූප 28 තව විග්‍රහයක් කරනවා මෙහෙම. මේ දොරටු වෙන රූප જાතියක් කියලා එකක් තියෙනවා. දොරටු හැන රූප තිබෙනවා. දොරටු නොවෙන්නා වූ රූප කියලා જાතියකුත් තියෙනවා. දැන් පළමුවෙන් කිව්වා ආධ්‍යාත්මික රූප කියලා. දෙක කිව්වා වස්තු වශයෙන් සිත් උපදින තැනක් හැටියට ආධාරණ රූප කියලා. දැන් කියනවා දොරටු හැටියට පවතිනා වූ රූප තිබෙනවායි කියලා. මේ හේතුව ඔය දොරටු හැටියට සලකන්නේ මේවා. ඔය කියපු ඇස, කන, නාසය, දිව, ශරීරය ඊළඟට මේ අර විඤ්ඤාති රූප දෙකක් අපි කිව්වා. කාය විඤ්ඤාති, වචී විඤ්ඤාති කියලා. ඒ දෙක ගත්තයින් පස්සේ තිබෙනවා මේ දොරටු හැටියට සලකන්න පුළුවන් රූප ස්වභාව 7ක් වෙනවා. අනිත් ටික ඔක්කොම දොරටු වෙන්නේ නැහැ. ඒක දොරටු වෙයි කියලා කියන්නේ බාහිර රූපයක් හිතට හිත පැත්තට ඒමටත් හිත බාහිරයට යෑමටත් උපකාර වන්නා උදේ. දැන් අපි හිතමු මෙහෙම දැන් කාය විඤ්ඤාතිය කියලා කියන එක. කාය විඤ්ඤාතිය කියලා කියන්නේ වෙනත් එක්කිනුට අපි කතා කරනකොට ඒකෙන් විඤ්ඤාති ස්වરૂපයක් යනවා. වචී විඤ්ඤාති ස්වરૂපයක් කාට හරි කියනවා. ආන්න ඒ වාගේ හිතේ තියෙන ස්වභාවයක් යනවා. හිත ආරම්මණය යනවා. දොරටුවක් හැටියට පාවිච්චි වෙන ওই විදිහට තිබෙනවා ద్వාර රූප. අනිත් කොම අද්වාරිකයි. එහෙම නැත්නම් දොරටු නොවෙන්නා වූ රූප. දැන් මේ විදිහට මේ විග්‍රහ කරන්නේ මේ වගේ තිබෙන්නා වූ ක්‍රියාකාරී ස්වરૂපයන් තේරුම් ගැනීමට පහසුවක් වෙන විදිහටයි. දැන් අපි හිතමු පවුලක අම්මයි තාත්තයි දරුවෝ 5 දෙනෙක් ස්වාමීන් වහන්සේගේ අයිනික විසන්ති වුණා. දැන් ආපහු මම හිතන සම්බන්ධය දැක්ක ස්වාමීන් වහන්සේ. ඒ අම්මයි තාත්තයි දරුවෝ 5 දෙනයි ගත්තම එතන පුජ්‍යලයන් අතර ඉන්නවා. ඒ පුජ්‍යලය 7 දෙනාගෙන් අම්මා කියලා කතා කරන්න පුළුවන් ඉන්නේ එක්කෙනයි. අනිත් 6 දෙනාම අම්මා කියලා කියන්න බෑ. මේ වෙනස අපිට තේරුම් ගන්න පුළුවන්. අම්මා කියන්නේ මේ 7 දෙනාගෙන් අම්මා කතියේ තියෙන්නේ එක්කෙනාටයි. අනිත් 6 දෙනාටම නෑ. ඊළඟට මේ 7 දෙනාගෙන් තාත්තා කියන ස්වභාවයේ තිබෙන්නේ එක්කෙනාටයි. අනිත් 6 දෙනාටම නෑ. මේ 7 දෙනාගෙන් දරුවෝ කියලා කියන්න පුළුවන් ගතිය තියෙන 5 දෙනාටයි. දෙන්නෙකුට නෑ. ආන්න ඒ වගේ මේ රූප 28 එක එක ලක්ෂණ ඒ වගේ තිබෙන්නා වූ ක්‍රියාකාරී ස්වභාවයන් අල්ලගෙන බෙදනවා. ඒක බෙදාගත්තයින් පස්සේ හඳුනා ගැනීමට පහසුයි. අනිත් එක තමයි මේ ඉන්ද්‍රිය හැටියට පාවිච්චි වෙනවා. නිකන් ඒ කියන්නේ ඉන්ද්‍රිය කියලා කියන්නේ රජා කියන එකනේ. ප්‍රධානියා, අධිපතියා. ඉතින් මේ ඉන්ද්‍රිය හැටියට ඒ රූප හිත නතු කරගන්න, පවත්වා ගන්න, ප්‍රධානත්වයේ පවත්වා ගන්නා වූ රූප තිබෙනවා මෙහෙම. දැන් චක්කු ප්‍රසාද රූපයත් ඒ වගේ. සෝත ගාන ජීවා කාය ප්‍රසාද රූපයත් ඒ වගේ. ඒව නම් තේරෙනවනේ. අනිත් එක තමයි මේ දැන් බලන්න දැන් මේ ශරීරය දැන් ශරීරේ රූප ඔක්කොම රූප තිබෙනවනේ 28ම තියෙනවනේ 28න් කියලා එක්කෙනෙක්ගේ තියෙන්නේ 27යි කියමුකෝ. දැන් මේ රූප 28න් දැනගන්න පුළුවන් මිනිස්සෙක් යනකොට ඒ මිනිස්සයා ස්ත්‍රියක්ද පුරුෂයෙක්ද කියලා
දැනගන්න පුළුවන් පහසුම ක්‍රමේ කතා කරනවා. ඒ වගේම තමයි යනවා. ගමන් කරනකොට ඒ ගමන් කරන ලීලාව, හැඩය, ගමන් කරන විදිය අණුව සහ ඒ රූපවල තිබෙන පාට ස්වභාවය අණුවත්, ශබ්ද ස්වභාවය අණුවත් ස්ත්‍රියක්ද පුරුෂයෙක්ද කියලා හඳුනා ගන්න පුළුවන්කම තිබෙනවා. එකක් ඇඳුම අඳින්නෙත් ඇත්ත වශයෙන්ම මේ කාන්තාවෝ කාන්තා ස්වරූපේට, පුරුෂය පුරුෂ ස්වරූපේට. ඉතින් ඒවා ඇති වුණාන් පස්සේ අනිත් එක තමයි ජීවිතින්ද්‍රිය රූපේ. ඉතින් මේවා ඇති වුණාම අනිත් රූප කොච්චර තිබුණත් ඒ රූප ඔක්කොම මේවට යටත්ව තමයි. පුරුෂ රූප අනිත් රූප ඔක්කොම පුරුෂ ස්වභාවයට යටත්ව. ස්ත්‍රී ස්වභාවයට යටත්ව. ඒ වගේම පවත්වා ගන්න ජීවිතේන්ද්‍ර රූප යටත්ව. ওই විදිහට තියෙනවා. ඒක නිසා මේවට කියනවා ඉන්ද්‍රිය ගතිය දක්වන බලවත් ස්වභාවයේ ඉස්මතු කරලා පෙන්눔 කරන ඒ වගේම අනිත් ඒවට වඩා ඉලිප්පිලා තිබෙනා වූ රූප නිසා මේවට කියන ඉන්ද්‍රිය ස්වභාවයෙන් යුක්ත රූපයි කියලා. ඒ වගේ 8ක් තිබෙනවා. අනිත් 20ම ඇවිල්ලා එහෙම ගතියක් දක්වන්න පුළුවන් කමක් නැති රූප. තව එකක් තිබෙනවා. ඒක ඇත්ත වශයෙන්ම ඒක දැනගන්න එක හොඳයි. විශේෂයෙන්ම ඕලාරික ගොරෝසු රූප තිබෙනවා. ඒ කියන්නේ ස්වභාවයෙන්ම ලොකු හැටියට ගොරෝසු හැටියට මේ පෙන්눔 කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ක්‍රියාකාරී ස්වභාවයේ හැටියට ඒවා ඕලාරිකයි. කියන්නේ ගැටීමක් ඇති කරන දේවල් අරමුණුත් එක්ක හැප්පෙන ස්වභාව තිබෙනවා. ඒවා තමයි ඔය ඕලාරික රූප හැටියට දක්වනවා. චක්කු රූපය, සෝත රූපය, ගාහන රූපය, જીවහා රූපය, කාය රූපය පහක් වෙනවා. ඒවට ගෝචරය වෙන්නා වූ වර්ණ රූපය, ශබ්ද රූපය, ගන්ධ රූපය, රස රූපය සහ පඨවි තේජෝ වායු. මෙන්න මේ රූප ස්වභාව 12 ටිකක් ගුරුසුයි අනිත් ඒවාට සාපේක්ෂව. අනිත් ස්වરૂපයන් රූපවල ස්වභාවයන්ට අනුකූල බැලුවාන් පස්සේ මේවා ටිකක් රළු, ඒ වගේම ටිකක් ලොකු ගතියක් පේනවා. අනිත් ඒවා ඔක්කොම හරිම සියුම්. මේවා ලොකු නිසා මේවා හරියට දැන් බලන්න මේ 12 ගත්තම ඇස කියන එක හැම වෙලාවෙම එයාට අයිති එක්කෙනා අල්ලා ගන්නවා. ඒ වගේම එයාට අහුවෙන්න එක්කෙනෙක් ඉන්නවා. ඇසයි රූපයයි වර්ණයයි දෙක. සද්දේ ගත්තොත් එහෙම ඒත් වගේ තමයි සද්දයත් අහුවෙන්න තැනකුත් තියෙනවා. සෝත ප්‍රසාදයත් ඒ වගේම දෙයක් අල්ලා ගන්න. ස්පර්ශයෙන් ඒගොල්ලන්ගේ අවුර්ධාරිකත්වයක් තියෙනවා. ගාහණය කියන එකත් එහෙමයි. ඒකට අදාළ දෙයක් තිබෙනවා. ඊට පස්සේ කායට පඨවි තේජෝ වායෝ තියෙනවා. ඊළඟට මේ දිවට රසය තිබෙනවා. දැන් මේවා ඇවිල්ලා හැම වෙලාවෙම එකට එකක් හැප්පෙන ස්වරූපෙන් යුක්ත වෙච්ච ගතියක් තිබෙන නිසා තමයි මේවා මේ ගැටීම් ස්වභාවයෙන් යුක්ත වෙච්ච ඕලාරික රූප කියලා කියන්නේ. මේ රූප 12 අයින් වුණායින් පස්සේ අනිත් රූප 16 ගත්තාන් පස්සේ ඒවා සූක්ෂමයි. ඒවා ඉන්ද්‍රිය ගෝචර වෙන්නේ නැහැ. දැන් මේවා ඉන්ද්‍රිය ගෝචරයි. නමුත් අනිත් ඒවා කොහොම හිතින් අල්ලගන්නව ඇරෙන්න ඒවා මේ පංචේන්ද්‍රිය ධර්මයන්ගෙන් අල්ලගන්න පුළුවන් ඒවා නෙවෙයි. ඒවා හරිම සූක්ෂමයි. දැන් හිතා ගන්න පුළුවන්. දැන් බලන්නකෝ මේ තිබෙනවා භාව රූප, ස්ත්‍රී භාව රූප, පුරුෂ භාව රූප, ජීවිතේන්ද්‍රිය රූප, විඤ්ඤාති රූප, වචී විඤ්ඤාති රූප, ආකාශ රූප, වස්තු රූප. මේවා ඇවිල්ලා හරිම සියුම්නේ. ආපෝ මේ ස්වභාවය ඊළඟට අර තිබෙනවානේ සන්තති රූපය, ජරතා අනිච්චතා රූප, උපචේ රූප. ඉතින් මේවා ඇවිල්ලා හරිම සියුම්. මේවා අහුවෙන්නේ හරියට හිතටමයි. අනිත් ඒවාත් ඇත්ත වශයෙන්ම හිතට අහු වෙනවා. නමුත් ඒ වගේ ක්‍රියාකාරී ස්වභාවයට එක්කාසු වෙන මේ
රූපයන්ගේම තිබෙනවා සහ මොකක් හරි කෙනෙක් සම්බන්ධයක්. නමුත් මේවට එහෙම වෙන්නේ සියුම් රූප වලට එහෙම වෙන්නේ නැහැ. තවත් එකක් තිබෙනවා මේ අපි ඔය රූප වලින් මෙන්න මෙහෙම වැඩක් කරනවා. ඒ තමයි මගේ කියලා, මට ඕනෑයි කියලා, මම කියලා කෙනෙක් කියලා, සත්වයක කියලා, පුජ්‍යලයක කියලා විශේෂයෙන්ම තැනක් දීලා කතා කරන්නට පෙළඹෙන, කතා කරන්නට හේතු භූත වෙන රූප જાතියක් තිබෙනවා ඒ රූප 28 අතර. ඉතින් ඒ රූප 28 අතර විශේෂයෙන්ම එහෙම කතා කරන්නට තණ්හාවෙන් ගන්නට, ඒ වගේම දෘෂ්ටියෙන් ගන්නට, ආත්ම හැටියට සලකන්නට හේතු භූත වන්නා වූ ඒ රූප අතර විශේෂ බල ශක්තියක් තිබෙන ඒවට කියනවා උපාදානයක උපාදින්න රූපේ කියලා. ඒ උපාදින්න කරනවා තණ්හාවෙන් ගන්නවා, දෘෂ්ටියෙන් ගන්නවා, ඒවට කියන උපාදින්න රූප කියලා. ඒ උපාදින්න රූප තිබෙනවා 18ක්. අපි මේක මීට ඉස්සරත් කිව්වා. ඒවා කර්මෙන් හටගන්න රූප, ඇලෙන රූප. ඉතින් ඒවා ඒ 18ක් තිබෙනවා. අනිත් 10ම ඇවිල්ලා උපාදින්න නොවන්නා වූ රූප. ඊළඟට තිබෙනවා මෙහෙම. අපි කියවනේ අර තව තියෙනවා කියලා මේ දර්ශනයේ සහිත රූපයක්, සනිදර්ශන රූපය කියලා එකක් කිව්වනේ. සනිදර්ශන රූප කියලා කියනවා ඒ තමයි සනිදර්ශන රූප තියෙන්නේ එකයි. ඒ කියන්නේ දැකීමට ඒ කියන්නේ ගොදුරු වෙන අහු වෙන රූපය කියන එකයි. මම මේ කතා කරන එක මට ඇහෙනවා කාගේ හරි මයික් එකක් ඕන් වෙලා මටම ඇහෙනවා ඒක මේ අපේ පින්වතුන් කවුරු හරි ඉන්නවා නම් ඒ මයික් එක ඕෆ් කරන්න පුළුවන්ද? හොඳයි එහෙනම් කරුණා කරලා බලන්න කාගේ හරි මයික් එක ඔන් වෙලාද කියලා. කරුණා කරලා ඕෆ් කරගන්න තමන්ගේ මයික්ස්. පෙරවන් සර්ණයි සම්මාංශ. එතකොට මේ සනිදර්ශන රූප තියෙන එකයි. අනිත් ඔක්කොම 27ම පේන්නේ නැහැ. ඒ කියන්නේ පේනවායි කියලා මෙතන සඳහන් කරන්නේ හිතට පේන එක නෙවෙයි. ඒක චක්කු ප්‍රසාදයට එහෙම නැත්නම් මේ චක්කු විඥාන ආධාරයෙන් චක්කු ප්‍රසාදේ ඇදිලා චක්කු විඥාණයෙන් ගන්න රූපායතන එකයි. ඒකට තමයි කියන්නේ සනිදර්ශන රූපය කියලා. දැකීමට ගුදුරු වෙන දැකීමක් කරන්න පුළුවන් රූපේ. අනිත් ඒවා ඔක්කොම මේ දැකීමක් නැති අනිදර්ශනයි කියන රූප 27ම. අනිත් එක තමයි මේ තව එකක් තිබෙනවා ගොදුරු ගන්න, කෑම අල්ලන, ගිහිල්ලා මේ අල්ල ගන්න රූපය කියලා මේ රූප ස්වභාවයක් තිබෙනවා. ඒකට කියනවා මේ ගෝචරග්‍රහණය කරනවායි කියලා, ගොදුරු ගන්නවායි කියලා. අනිත් රූප ගිහිල්ලා අල්ල ගන්නවා. එහෙම කරන්න පුළුවන් ගතිය තියෙන්නේ 5කටයි. මේ ප්‍රසාද රූප 5 තමයි ඒ හැකියාව ඇතුව උපදින්නේ. කර්මයෙන් උපදින්නේ, කර්මයෙන් හටගන්නේ. ඒ චක්කුසෝත ගාන දිව්වා කාය කියන ඒ ප්‍රසාද රූප. එතකොට ওই විදිහට රූප තිබෙනවා වර්ග කරලා ගෝචරග්‍රාහක රූප. අනිත් ඒ ඔක්කොම ගෝදුරු ගන්නට බෑ. අනිත් එක තමයි මෙන්න මේකත් වැදගත්. වෙන් කරන්නට බැරි රූප කියලා જાතියක් තියෙන හැම වෙලාවෙම පවතින අඩුවෙන් හරි තිබෙන වෙන් කරන්න බැරි රූප ටිකක් තිබෙනවා. අනිත් ඒවා වෙන් කරන්න පුළුවන්. ඒකට කියනවා අවිනිබ්බෝග රූප කියලා. අවිනිබ්බෝග රූප කියලා කියන්නේ වෙන් කරන්න බැරි රූප. ඒකට කියනවා සුද්ධාස්තකය කියලා අනිත් වචනේ. ඒක වෙන්නේ මෙහෙමයි. දැන් සුද්ධාස්තකයට ඒ 8 දෙනාට වෙනම ඉන්න පුළුවන්. දැන් ඒ සුද්ධාස්තකයේ ගාව ජීවිතේන්ද්‍රයත් එක්ක චක්කු ප්‍රසාදයට ඉන්න පුළුවන්. හැබැයි එතනම සෝත ප්‍රසාදයට බෑ. සෝත ප්‍රසාදයට නම් වෙනම සෙට් එකකට යන්න ඕනේ. දැන් වෙනම තැනකට ගියා අපි හිතමු කනේ එතන තිබෙන්නේ සුද්ධාෂ්ටකයක් තිබෙනවා නම් මේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියන 8 දෙනා ඉන්නවා නම් එතන සෝත ප්‍රසාදේ තියෙන්න පුළුවන්. හැබැයි වෙනත් ප්‍රසාදයක් ඒ හරියෙම ඉන්න බෑ. ඒගොල්ලෝ වෙන් හැටියට ඉන්න ඕනේ. ඒ අයට ඒ කියන්නේ චක්කු ප්‍රසාද රූපයට, සෝත ප්‍රසාද රූපයට, ගාහන ප්‍රසාද රූපයට මේවට එකට ඉන්න බෑ.
එක තැනක පහළ වෙන්න බෑ. එක ගුලියට එක මණ්ඩියේ ඉන්න බෑ. අර මේ සුද්දාෂ්ටකේ වගේ. ඒගොල්ලෝ හැම වෙලාවෙම වෙන වෙන්න ඕනේ. නමුත් මේ සුද්දාෂ්ටකයට කවදාකවත් එහෙම මේ වෙනස් වෙන්න බෑ. හැම වෙලාවෙම ඒ ශක්ති 8 බල 8 ගති ස්වභාව 8 එකට එකාසු වෙලා පවතින නිසා කියනවා අවින්නුභයෝග හේවත් එහෙම නැත්නම් වෙන් කරන්න බැරි රූප 8යි කියලා. ওই විදිහට මේ රූපකාණ්ඩ පිළිබඳව රූපකාණ්ඩයේ තිබෙනා වූ වෙනස අපි තේරුම් ගන්න ඕනේ. දැන් මම මේ පින්වතුන්ට මේ විදිහට කරුණු ටිකකුත් කිව්වා. තව එකක් තිබෙනවා අපිට මේ රූපයන් පහළ වෙන්නා වූ ලෝක තිබෙනවා. ඒ රූප පහළ වෙන විදියක් තිබෙනවා. එකක් තමයි දැන් දේශනාවේ සූත්‍රවල සඳහන් වෙනවා. ඒ තමයි සත්වයෝ මේ ලෝකයේ පහළ වෙන උපදින ක්‍රම 4ක් තිබෙනවා. අණ්ඩජ, ජලාබුජ, සංසේදජ, ඕපපාතික කියලා. අණ්ඩජ වශයෙන්, ජලාබුජ වශයෙන්, සංසේදජ වශයෙන්, ඕපපාතික වශයෙන් සත්වය හට ගන්නවා. ඒ සත්වයෝ ඒ රූපේ රූප හටගත්තන් පස්සේ ඒ සත්වයන් ඉන්න තාක්කල් ඒ ජීවිතේ භවයේ ඉන්න තාක්කල් මේ ප්‍රවෘත්ති වශයෙන් රූප පහළ වෙනවා. එතකොට මේවා හට ගන්නකොට සමහර ඒක ඇත්ත වශයෙන්ම සැහැණ ලොකු කතාවක්. ලොකු කතාවක්. නමුත් මේ පින්තුන් ඉදිරිපත් කරන යම්කිසි ප්‍රශ්න තිබෙනවා නම් ඒවත් ආධාර කරගෙන මේක විස්තර කරන්න පුළුවන්. අපි බලමු. සමහර සත්තුන්ට ඇස් තිබෙනවා. සමහර සත්තුන්ට ඇස් නැහැ. සමහර සත්තුන්ට කන් තිබෙනවා. සමහර සත්තුන්ට නැහැ. සමහර සත්තුන්ට මේ ගහන ප්‍රසාදය නැත කියලා කියනවා. නැති සතෙක් නැහැ කියලා කියනවා. එනකට සමහර සත්තුන්ට ජීව ප්‍රසාදේ නැහැ. සමහර සත්තුන්ට බ්‍රහ්ම ලෝකේ ඉන්න බ්‍රහ්මයන්ට නම් ග්‍රහණ ප්‍රසාදයක් නැහැ. සමහර අයට කාය ප්‍රසාදේ නැහැ. දැන් මේ බැලුවෙන් පස්සේ තිරිසන් ලෝකෙත් සමහර අයට අඩුපාඩු තිබෙනවා. කර්මයෙන් ස්වභාවයෙන්ම ඒගොල්ලන්ට නැති වෙලා තිබෙනවා. සමහරට පුජ්‍යලික කරපු කර්මයක් හින්දා ඒක අඩු කරලා උප්පත්තිය ලබා දෙවෙනවා. දැන් බ්‍රහ්ම ලෝකේ ඉන්නා වූ බ්‍රහ්මයන්ට වෙන්නේ වතු දශකයේ තිබෙනවා චිත්තය. ඒ කියන්නේ හදේ වස්තුව කියන එක ඒත් හાર્ට් එක නෑනේ. නමුත් යම්කිසි වස්තු කියලා කියන්නේ හිත පවතිනට ආධාරක යම්කිසි ගතියක්. ඒ වස්තු රූපේ තිබෙනවා. ඒ වාගේම චක්කු දශකයක් එමේ චක්කු ප්‍රසාද රූපේ තිබෙනවා. ඊළඟට සෝත ප්‍රසාද රූපේ තිබෙනවා. ඇත්ත වශයෙන්ම කලාප වශයෙන් ගත්තොත් එහෙම ඒගොල්ලන්ට තිබෙන්නේ කලාප 3යි. ඔය දශක කලාප ගත්තොත් එහෙම බ්‍රහ්මයන්ට එකටම පහළ වෙනවා. තියෙන්නේ කලාප 3යි. ඒක තමයි වත්තු දශක කලාපයයි. අනිත් එක තමයි මේ සෝත දශක කලාපය සහ චක්කු දශක කලාපය. ඒක නිසා භාව දශක කලාපය එහෙම ඒගොල්ලන්ට පහළ වෙන්නේ නැහැ. ඒකට හේතුවක් තිබෙනවා. ඒ වගේ තැන්වල එවැනි මේ භාව රූප පහළ වීමට භාව රූප වලට ඇල්ම ඇති කරපු භාව රූප වලට ලෝභ කරපු භාව රූප ලබා ගන්නට කැමැත්තෙන් කරපු කර්ම නෑ එතන. ඒක නිසා ඒ කර්ම නෑ. අනිත් එක තමයි මේ ඔය සුවඳට ආග්‍රහණයට ලෝභ කරපු ගතියකුත් නෑ. ඊළඟට ස්පර්ශයට ලෝභ කරපු ගතියකුත් නෑ. ඒක නිසා ධර්මානුකූලව ලැබෙනා වූ එකක් තිබෙනවා. ඒ තමයි සෝත සහ චක්කු. මේ ඒ ඇරෙන්ට වෙන රූප පහළ වෙන්නේ නැහැ. දැන් අපි මේ වෙලාවේදී ඔය අණ්ඩජ ජලාබුජ සංසේදජ ඕපපාතික කියන ඒ කරුණුත් එක්හාසු කරගෙන මම අද මේ කියලා දීපු රූප බෙදීමත් ආධාර කරගෙන
තවත් මේ පින්වතුන්ට ඒ තුලින් එන ප්‍රශ්න එහෙම තිබෙනවා නම් ඒවටත් ප්‍රශ්න වලට පිළිතුරු සොයා දීම වශයෙන් අපි ඉදිරි කාලයට මේ කාලය යොදා ගනිමු මේ පින්වතුන්ගේ මතුවෙනා වූ ප්‍රශ්න වලට උත්තර දීම වශයෙන් තව ටිකක් මේ රූප විග්‍රහය හදා ගන්නට. මම හිතනවා එක එක්කිනාට එක එක මේ ප්‍රශ්න එහෙම ඇත කියලා. ඒ නිසා මම මේ වෙලාවේදී මේ පින්වතුන්ට අවස්ථාව සලසා දෙනවා ඒ ප්‍රශ්න වලට මේ ප්‍රශ්න අහන්න උත්තර සපයා ගන්නට අපි මහන්සි ගනිමු. මේ සෑම දිනාටම තෙරුවන් සරණයි ධර්මාවබෝධයම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ බොහොම පිං. එහෙමනම් අද අපිට ප්‍රශ්න වලට යොමු වෙන්න පුළුවන්. එහෙමනම් කරුණා කළා ප්‍රශ්න වලට යොමු කරන්න. ඒකට පිළිතුරු ලැබුණාට පස්සේ අනිත් ප්‍රශ්නේ ඉදිරිපත් කරන්න. හොඳයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. මට ප්‍රශ්නයක් මතුවුණා. මම අහලා තියෙනවා දැන් භාවනා යෝගී අය සමහරලාට ගාක් සීත ප්‍රදේශවල හිමාලය වගේ භාවනා කරන භාවනා යෝගීන් තේජෝ ධාතුව වඩලා ඒ සීත ගතිය මිදිලා තේජෝ ධාතුව වඩලා කරනවා කියලා. ඒ වගේම උණුසුම් ප්‍රදේශින් අය මේ තේජෝ ධාතුව මේ වඩලා ඇඟ සීතල කර ගන්නවා කියලා. ඒ ගැන අපි තේරුම් ගත යුතු කොහොමද ස්වාමීන් වහන්සේ මේ සුද්දාෂ්ටක කලාපයේ දැන් ඔක්කොම ඒ තියනවා නම් එකතු වෙලා එහෙමනම් එක ධාතුවක් විතරක් වැඩි කරගන්නේ කොහොමද කියන එක කරුණාකරලා පැහැදිලි කරන්න දෙන්න. අපේ ශරීරයේ මහත්යා මේ තිබෙනවා 4 වර්ගයක රූප ස්වභාව තිබෙනවා. ඒ තමයි කර්මයෙන් උපන් රූප තිබෙනවා, ඊළඟට සිතින් උපන් රූප තිබෙනවා, ඍතුවෙන් උපන් රූප තිබෙනවා, ආහාරයෙන් උපන් රූප තිබෙනවා. මේ කර්මයෙන් උපන් රූප තමයි පළවැන්න. එයා තමයි හිතේ ඉස්සෙල්ලා ජීවිතේ කර්ම බලයකින් ආපු කෙනා. හැබැයි කාම ලෝකයේ එහෙම නැත්තම් ඕලාරික රූප තිබෙන තැනක සියුම් රූප නෙවෙයි ඕලාරික තදබල මේ ආහාරජ රූපේම තදබල විදිහට තිබෙන පරිසරයකදී මේ කර්මජ රූප වලට තනියෙන් එහෙම වැඩ කරන්න බෑ. අනිත් රූපවල ආධාරය අවශ්‍යයි. චිත්තජ රූප හොඳට තියෙන්න ඕනේ, ඍතුජ රූප හොඳට තියෙන්න ඕනේ, ආහාරජ රූප හොඳට තියෙන්න. හැබැයි කර්මජ රූප වලට සපෝට් එක දීගෙන ඩොමිනේට් වෙන්නේ නැතුව ඉන්න ඕනේ. ඒ කියන්නේ ඩොමිනේට් වෙනවා කියලා කියන්නේ මෙහෙමයි. දැන් මේ අපි ඇවිල්ලා මේ අපේ ශරීර වලට චිත්තජ රූප එන්න ඕනේ. හැබැයි පහසුවක් තියෙන චිත්තජ රූප හොඳ සෞම්‍යව ගානට තිබුණොත්. ඒ වගේම ඍතුජ රූපත් ගානට තියෙන්න ඕනේ, ආහාරජ රූපත් ගානට තියෙන්න ඕනේ. ඍතුජ රූප සමහර වෙලාවට සීතල වැඩිම වුණොත් මේ විඥාණයට ඉන්න බෑ මේකේ. මෙයා මේකෙන් බැහැලා යනවා. කර්මජ රූප ටිකක් ලියාගෙන දාගෙන නැති කරගෙන බැහැලා යනවා. කියන්නේ මැරෙනවා. උෂ්ණ වැඩි වුණොත් ඒත් බෑ. ඒ වගේම මේ උෂ්ණ වැඩි වෙන්නත් බෑ, සීතල වැඩි වෙන්නත් බෑ. ඒ රූපවල තියෙන්න ඕනේ සමගතියක්. දැන් සමහර පළාත්වල ඍතුජ රූප වැඩි. ඒ කියන්නේ ඍතුජ රූප වැඩි හිමාලයේ හරි කොහේ හරි ඍතුජ රූප වැඩි. ඒ වැඩි වුණාන් පස්සේ ඒක හිතින් දැන් අපිට බෑනේ බාහිර ලෝකේ වට කරන්න. බාහිර ලෝකය ගිහිල්ලා රත් කරන්න බෑනේ. ඒක නිසා කරන්නේ මොකද්ද? චිත්තජ රූප වැඩි කරනවා. බාහිර රූප එනවා, ඍතුජ රූප, චිත්තජ රූප වැඩි කරනවා. ඒක නිසා තමයි සීතලට ප්‍රතිවිරුද්ධව මේ හදනවා තේජෝ ධාතුව වැඩි වෙන හැටියට හිතින් හදනවා සංකල්පේ. මම ස්වාමීන් වහන්සේගේ ලයින් එක පොඩ්ඩක් ඒක බැලන්ස් වෙලා යනවා. ඕක ආහාරජ රූප වලට තිබෙනවා. දැන් හැබැයි දීර්ඝ කාලිනව එක්තරා කාල ප්‍රමාණයක් ඒකෙන් පවත්වාගෙන යන්න පුළුවන්. දවස් 6-7ක් පුළුවන් මේ ආහාරජ නැතුව ඒ වගේම සමාපත්තියකට සමවැදලා ඒ වගේ පවත්වන්න පුළුවන්. ඕක ඒ විතරකුත් නෙවෙයි. කියනවා දැන් මේ අපි හිතමු සිතක් මේ භාවනා කරන්නේ නැතුව
ඒක අපි පැත්තකින් තියමු. දැන් මේ සමහර වෙලාවට මේ දැකලා ඇති ඔය කාමරවල මේ පින්තූර ඇඳලා තිබෙනවා. ඒ පින්තූරවල තිබෙන පින්තූරේ හිතට බලපානවා. දැන් අපි හිතමු මේ හොඳට මේ මහා දරුණු රෞද්‍ර ඒ වගේම ඇන කොටා ගන්න ඒ වගේ මේ රූප තිබෙන. එහෙම නැත්නම් අපි හිතමු ඔය ෆිල්ම් තියෙනනේ ඇක්ෂන් ෆිල්ම් කියලා જાතියක්. ඒවා ගින්දරපත් වන ඒවා එහෙම ගත්තන් පස්සේ මිනිස්යාගේ හිත නිකන් කුපිත වෙනවා. හේතුව අරකේ බලපෑමක් ඇති වෙනවා. ඒ වගේම තමයි බෝධිසත්වයන් වහන්සේගේ තිබුණනේ මේ ඍතු තුනට තිබුණනේ මාලිගා තුනක්. සමරයකට එකක් ඊළඟට ඔය මේ හේමන්ත ඍතුවට එකක් සීත ඍතුවට එකක්. සීත ඍතුවේ තිබෙන්නේ සීත කාලයට ඉඳ තියෙන එකේ කවදාකවත් ඒකේ දාන්නේ මේ ඒ මාලිගාවේ පින්තූර ඇඳලා තිබුණා කියනවනේ. ඒ පින්තූර වල දාන්නේ නැහැ දියඇලි එහෙම. දියඇලි හිම ඒව දාන්නේ ඒවා බලපානවා. ඒක නිසා මේ වින්ටර් එකට ඉන්ට හදන ඒ මාලිගාවේ තිබිලා තිබෙන්නේ රස්න පින්තූර එහෙම තිබුණා කියනවා. ඒ වගේ තිබුණා කියන්නේ රස්නේ ඇති කරන ඒ වගේම මේ ගොඩනැගිලි නිර්මාණයත් ඒ වගේ තිබිච්ච පින්තූරත් ඒ වගේ. සීත කාලට ඉන්න එකේ ගින්දර ඒවා පේනවා. ඒවා ලස්සන රූප ඇඳලා තිබෙනවා. වින්ටර් එකට ඉන්න මොකද්ද මේ සමර් එකට ඉන්න තැන්වල දිය ඇලි තිබෙනවා. හිම මේ ඔය නිකන් හිම වැටිච්ච ඒවා ලස්සන දේවල් ඒ විදිහට ඇඳලා තියෙනවා. ඕක පින්තූරෙන් අපිට බලපානවා හිතට. ඒ වගේම තමයි හිතෙමුත් අපිට ඒ රූප හදලා හිතාගෙන කන්ට්‍රෝල් කරන්න පුළුවන් ඒම ස්වරූපයක් තියෙනවා මාත්‍යා. ඕම් පින්සාන තෙරුවන්. හොඳයි, තවත් කාට හරි එක දෙන්න පුළුවන්. අවසරයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් ප්‍රසාද රූපයකින් බාහිර රූපයක් අරගෙන ඒ ප්‍රසාද රූපේ මත හැදෙන රූපයට කියන්නේ උපාදාය රූපයද? එතකොට උපාදාය රූපයද ඊට පස්සේ ධම්ම රූපයක් වෙන්නේ කියලා මම අහන්නේ ස්වාමීන් වහන්සේ. තේරුම් ඒක හැබැයි මට ඒක මේ හරියටම අහුනේ නැහැ. ධම්ම රූපය කියලා කියන්නේ නම් හිත ඇතුළට ගිය රූපයයි. ධම්ම රූපය කියලා කියනවා ඇසෙන් ප්‍රසාදයට ගත්ත රූපය අවස්ථා දෙකක් තිබෙනවා. එකක් තමයි පළවෙනි අවස්ථාවේදී උපාදාය මෙහෙම තියෙන උපාදාය රූප කියනෝනේ. උපාදාය රූප කියලා කියන්නේ චක්කු ප්‍රසාද රූපයත් උපාදාය රූපයක්, වර්ණ රූපයත් උපාදාය රූපයක්. හේතුව උපාදාය කියලා කියන්නේ පඨවිත් නොවන්නා වූ, ආපොත් නොවන්නා වූ, තේජෝ වායු හතරම නොවන්නා වූ දෙයට කියන උපාදාය රූපේ කියලා. මේ නොවන්නා වූ රූපෙට කියන උපාදාය. ඒ කියන්නේ ඒ ආධාරයෙන්. එතකොට චක්කු ප්‍රසාද රූපයත් මේ උපාදාය, වර්ණ රූපයත් උපාදාය. ඊළඟට ඕක හිතට සම්බන්ධ කරලා ගත්තයින් පස්සේ ප්‍රසාද රූපය හරහා වර්ණ රූපය මේ පළවෙනි අවස්ථාවේදී ගෝචරග්‍රාහිකයි. ඒක ඊට පස්සේ හිතේ ඇඳුනයින් පස්සේ ඒක ධම්මාරම්මණයයි. ධම්මාරම්මණයක් හැටියට ගියන් පස්සේ අර වර්ණ රූපය පළවෙනි අවස්ථාවේදී ගෝචර රූපය ඇතුළට ගියන් පස්සේ සියුම් වූ සූක්ෂම වූ හිතට අරමුණු වෙනා වූ ධර්ම රූපයක් බවට පත් වෙනවා. ඊට පස්සේ හිතෙන් තමයි ඒකේ වැඩේ සිද්ධ වෙන්නේ. එහෙමයි ඒක සිද්ධ වෙන්නේ. මේකේ මොන හරි තියෙනවා නම් ආන්න. නෑ පැහැදිලි වුණා ස්වාමීන් වහන්සේ. ඔව් අපේ පින්වතුන්ට ඉදිරිපත් වෙන්න පුළුවන් ප්‍රශ්න තේරුම් ප්‍රශ්න අහන්න. තේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. මේ මිනිස්සු සහ සත්‍යයන් වෙන්නේ මොන රූපවල වෙනස්කම් ඇති වෙනකොට ස්වාමීන් වහන්සේ? ආයි කියන්න බලන්න මහත්තයා. ස්වාමීන් වහන්සේ මිනිස්සු සහ සත්‍යයන් වෙන්වන්නේ ඒ කියන්නේ රූපවල වෙනස් වීමක් නිසාද මිනිස්සුන්ගේ එතන පොඩ්ඩක් පැහැදිලි කරලා දෙනවා නම් තේරුවන් සරණයි.
මිනිස්සු සහ සත්වයෝ කියන කොටස වෙනස් වෙන්නේ එකක් තමයි බැලූ බැලමටම ෂේප් එක. බැලූ බැලමට සත්‍යයන්ගේ තිබෙනා වූ හැඩය. ඒ වගේම ඒ රූප හැදිලා තිබෙන ඒ රූප මිටි බැඳිලා තිබෙන විදිය. ඒක තමයි ප්‍රධානම එක. එකක් තමයි මිනිස්යාගේ රූප සෙට් එක කඳ හැදිලා තිබෙන්නේ කෙලින්. ඒ කියන්නේ ඉහළ ඉඳලා පල්ලෙහාට. එතකොට සත්වයන්ගේ රූප හැදිලා එයා දැන් මේ මිනිස්යා මේ ගමන් කරනකොට එහෙම හැම වෙලාවෙම ඒක නැමෙන්නේ නැතුව ඒ නිකන් රිට වගේ ඉස්සරහට යන්න පුළුවන්. ඒ හැටියට තමයි මිනිස්යාගේ. ඒකනේ අර ඔළුව උඩට එහෙම තියෙන්නේ. හැබැයි ඒ ෂේප් එක අනිත් සත්වයන්ගේ තිබෙන්නේ හැම වෙලාවෙම මේ හරහට තියෙන්නේ. අර ස්පයිනල් කොලම් එක හරහට. ඕම කලාතුරකින් කියන තමයි පොඩ්ඩක් අර මිනිස්යාගේ කිට්ටුවට එන්නේ. ඒක නිසා දැන් අර කියනනේ තිරච්ඡාන කියලා. තිරච්ඡානය කියලා කියන්නේ මේ තිරස් කියලා කියන්නේ හරස් කියන එකයි. මේ ස්පයිනල් කොලම් එක හැම වෙලාවෙම සර්පයාගේ, තරකගේ, බල්ලගේ හැම එක්කෙනාම හරහටයි තියෙන්නේ. මිනිස්යාගේ තමයි ස්පයිනල් කොලම් එක කෙලින්ම තියෙන්නේ. ඒ රූප සෙට් පීටලා තියෙන විදිය. අනිත් එක තමයි රූප කලාප ගත්තොත් එහෙම සමහර ඒවා සත්තුන්ගෙත් එකයි, මිනිස්යන්ගෙත් එකයි. රූප කලාප ගත්තයින් පස්සේ බල්ලෙකුට තිබෙනවා කාය මේ තියෙනවා හදේ වස්තු රූපේ තියෙනවා මේ භව රූපේ තිබෙනවා කාය රූපේ තිබෙනවා චක්කු රූපේ තිබෙනවා චක්කු දසකේ තිබෙනවා සෝත දසකේ තිබෙනවා ගාහන දසකේ තිබෙනවා ජීව දසකේ තිබෙනවා ඊළඟට ඒ ඔක්කොම හතම තිබෙනවා. මිනිස්යාටත් කාය දසක වස්තු දසක භව දසක චක්කු සෝත ගාහන ජීව ඒ ඔක්කොම ටික මේ ඒකත් තිබෙනවා. හැබැයි ඒ හරකගේ බල්ලගේ ඇතාගේ අස්වැයාගේ මිනිස්යාගේ මේ අයගේ ඔක්කොගේම රූප ගත්තයින් පස්සේ මේ හැඩේ ෂේප් එක වෙනස්. ඒවා හැබැයි එහෙම වෙන්න හේතුව මිනිස්යාගේ ඇඟ ෂේප් එක හදලා දීපු කර්මජ සිත් මේ කර්මජ රූප සහ තිරිසන් සත්වයාගේ රූප සෙට් එක හදලා දෙන්න ඉදිරිපත් වෙච්ච කර්මය වෙනස් විදියකට හදලා තියෙනවා. ඒකෙන් තමයි වෙනස් වෙන්නේ. ඒකෙන් තමයි අත් වශයෙන්ම මේ අපිට වෙනස තේරුම් ගන්න තියෙන්නේ. හැබැයි අපිට ලෝකේ දිහා බැලුවෙන් පස්සේ කෙලින්ම බල්ලා කරපු කර්මය මොකද්ද, හරකා කරපු කර්මය මොකද්ද, අස්වැයා කරපු කර්මය මොකද්ද කියලා පේන්නේ. මිනිස්යා කරපු කර්මය මොකද්ද කියලා පේන්නේ නැහැ. හැබැයි ඒ දෙන්න ඒ කරපු දේවල් වලින් ඉදිරිපත් වී තිබෙනා වූ ප්‍රතිඵලය නෙවත් ඒ පිටිපස්සෙන් හැංගිලා තිබෙන කර්මයේ එයා ඒ කර්ම ශක්තිය ඉදිරිපත් කරපු ප්‍රතිඵල රූපය නම් හැටියට වෙනස් වෙනවා. සමහර සත්තුන්ගේ තිබෙනවා සර්පයන්ගේ එහෙම මේ සමහර ওই ගැඩවිල්ලන්ට එහෙම සමහර පණුවන්ට එහෙම ඇස් නැහැ. සමහරුන්ට මේ තරංග ස්වභාවය පමණයි. සමහරුන්ට කන් නැහැ. එහෙම තිබෙනවා. අඩුපාඩු තිබෙන ස්වභාවය තිබෙනවා. සත්වයාගේ මිනිස්යාගේ මේ රූප සමහර අයගේ මිනිස්යාගේ විදිහටම තමයි තියෙන්නේ. රූප ස්වභාවිකයි. හැබැයි හදලා දීපු කර්ම ස්වභාව වෙනස්. ඒ විදිහටයි අපි ඔක දකින්න ඕනේ. ඔව් බොහෝ පින් ස්වාමීන් වහන්සේ තව කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් යොමු කරන්න කරුණා කරලා. වෙනත් කෙනෙකුට ප්‍රශ්නයක් නැත්නම් ස්වාමීන් වහන්සේ අර මේ ගෝචර රූප කියලාද කිව්වේ නැත්නම් ගෝචර ග්‍රාහික රූප කියලාද අර රූප පහට කිව්වේ චක්කුසෝත කාය කියන එක පොඩ්ඩක් ඉස්සර ගන්න ස්වාමීන් වහන්සේ. මේ ගෝචර ග්‍රාහික කියලා කිව්වේ. ගෝචර ග්‍රාහික කියලා කියන්නේ ගොදුරු අල්ලන රූප. එතකොට ගොදුරු අල්ලනවයි කියලා කියන්නේ ඒකට අයිති රූපය ගිහිල්ලා හසු කර ගන්නවා කියන එක.
ගෝචරග්‍රාහකය. හැබැයි ගෝචර රූප කියලා කියන්නේ ගොදුරු වන රූප. දැන් ප්‍රසාද රූප තිබෙනවා, ප්‍රසාදයට ගොදුරු වන රූප තිබෙනවා. මේ ඒක තමයි ගෝචර රූප කියලා කියන්නේ. වර්ණයයි, ගන්ධයයි, රසය, ස්පර්ශය, ග්‍රහණය, ගන්ධ, රස, ස්පර්ශ, ශබ්ද. එතකොට මේවට කියන ගෝචර කියලා. ඒ ගෝචරය, ඒ ගොදුර අල්ලගන්න රූප තමයි ග්‍රහණය කරන්නේ. ඒවා ඇවිල්ලා ප්‍රසාද රූප. ඒ විදිහටයි තියෙන්නේ. බොහොම පිං ස්වාමීන් වහන්සේ. තවත් කාටද එකතු වෙන්න පුළුවන් මම සමවෙන්න අවසර කරනවා. එතන දැන් ගොදුරු වෙනවා කියලා කියසන්නන්ස ඒ ගොදුරු වෙන රූප, ශබ්ද, ගන්ධ, රස වගේ ඒවා ඒ ප්‍රසාද රූප වලට වැදුනාම එතන වෙන්නේ සන්නන්ස ඒ ප්‍රසාද රූප චලනයක් වගේ දෙයක්ද වෙන්නේ සන්නන්ස? කොහොමද එතන ඒ සිදුවීම ඇති වෙන්නේ සන්නන්ස? පොඩ පැහැදිලි කර දෙන්න තෙරුවන් සරණයි. ඒ වගේ ඇත්ත වශයෙන්ම මේ ඒවා මහත්තයා දැන් ප්‍රසාද රූපයේ වර්ණ රූපය ගැටීම නිසා ප්‍රසාද රූපයට මොකුත් වෙන්නේ නැහැ. ඒ වගේම වර්ණ රූපයටත් මොකක්වත් වෙන්නේ නැහැ. මේක මහා අමුතුම දෙයක්. හැබැයි ඒ වර්ණ රූපය නිසා ප්‍රසාද රූපය නිසා වෙනස් වෙන දේ තමයි හිත. ඒ ප්‍රසාද රූපය වර්ණය ගිහිල්ලා ඒකේ වැඩිම නිසා ඒක ඇත්ත වශයෙන්ම වර්ණ රූපය ගිහිල්ලා ප්‍රසාදය හරහා ගිහිල්ලා ස්පර්ශ වෙන්නේ කෙලින්ම හිතේ. නමුත් එහා පැත්තේ ඉන්න ප්‍රසාද රූපය හින්දා මෙයා වෙනස් වෙන්නේ නැහැ. වර්ණ රූපේින්ද ප්‍රසාද රූපේ වෙනස් වෙන්නේ නැහැ. ප්‍රසාද රූපේට එහෙම වෙනස් වෙන්න බෑ. ඒ ප්‍රසාද රූපේ වෙනස් වෙන්නේ ඒකට ආවේනික ධර්මයේ හැටියට. වර්ණ රූපේ වෙනස් වෙන්නේ ඒකට ආවේනික ධර්මයේ හැටියට. දැන් අපි හිතමු මෙහෙම දැන් මොන රූපය ඇති වෙනව නැති වෙනව. ප්‍රසාද රූපයත් ඇති වෙනව නැති වෙනව. ඒ ප්‍රසාද රූපය ඇති වෙන්නේ නැති වෙන්නේ එයා ඒ ප්‍රසාද රූපය සමග අනිත් එයා ඉන්න මණ්ඩලයේ ඉන්න රූපත් හැදිලා ඇති වෙන එයාට ඉන්න පුළුවන් උපදිනවා ඉන්න පුළුවන් කාලේ දෙන චිත්තක්ෂණ 17 නම් ඒක ඉඳලා නැති වෙලා යනවා. ඒ වගේම වර්ණ රූපයත් ඇති වෙනවා චිත්තක්ෂණ 17ක් ඉඳලා නැති වෙනවා. ඒ ඇවිල්ලා මේ රූපවලට ආවේනික ආයු ප්‍රමාණය ඇති වෙන ඉඳලා නැති වෙන වැරෙන්න ඊට වඩා වෙනසක් ළඟ ඉන්නා වූ රූපයට කරන්න පුළුවන් හැකිය මේ වෙනසක් කරන්න ඕනේ කියන හැකියාවක් බලයක් ඒ රූපවලට නැහැ. ඒ රූපවල නිසා වෙන්නේ හිතට යම්කිසි බලපෑමක් ඇති වෙනවා එච්චරයි සිද්ධ වෙන්නේ. එතකොට හිතට බලපෑමක් ඇති වෙලා දැන් අපි විඥානීය ක්‍රියා කරන්න පටන් ගන්නවා. එහෙමයි ස්වාමීනි. ඒක සිද්ධ වෙන්නේ වර්ණය කියනා වූ ධර්ම ස්වභාවය හිතට අහුවීමට ආධාරක එකක් ඇති වෙනවා. ප්‍රසාද රූපය වෙනසක් වෙනවා නම් වෙන්නේ ඇත්ත වශයෙන්ම හිතේ. ඔව් ස්වාමීනි. දැන් එතකොට දැන් අපිට වර්ණයයි රූපයයි ඇහැට ගැටුණා. අපි ඒ වෙලාවේ දැන් අර අපි හිතමු අපි භාවනා යෝගීව සිතක ඉන්නේ. ඒක ඇහුවා විතරයි දැක්කොත් දැක්කා විතරයි වගේ මානසික තත්ත්වකින් ඉඳගෙන අපි ඒකට මොනවත් කරන්නේ නැහැ. එතකොට චෛතසිකයක් ඉපදුනේ නැහැ. හිත නිකන් තිබුණා. එතකොට කිසිම දෙයක් වෙන්නේ නැහැ. අපේ සිත සාමකාමී වගේ අදහසද ස්වාමීන් වහන්සේ කියන්නේ? බුදු සරණයි. අපි හිතමු අපි මේක තේරුම් ගැනීම සඳහා ආධාරකයක් හැටියට චක්කු ප්‍රසාද රූපය චක්කු වර්ණය ගත්තයින් පස්සේ එතකොට නම් ඇත්ත වශයෙන්ම ඇස් දෙක පියාගෙන ඉන්න අවස්ථාවේදීත් මොකුත් රූප අස්සකට යවෙන්නේ නැහැ. ක්‍රියාත්මක වෙන්නේ නැහැ. බලපෑමක් ඒ වර්ණ රූපය සම්බන්ධයෙන් කිසිම හැඟීමක් නැහැ. සද්දයක් ඇහුණායින් පස්සේ වුණත් අපි හිතමු මෙහෙම භාවනා කර ඉන්න වෙලාවේදී සද්දයක් ඇහෙනවා. භාවනාව කරනවායි කියලා කියන්නේ
අපි හිතමු ආනාපාන සතිය කරනවායි කියලා. එතකොට ඒකේ ආනාපාන සතිය ඇවිල්ලා මේ කායික ආරම්මණයක් ඇතුළත ඒ කායික ආරම්මණයේ ඉන්නකොට සද්දයක් ඇහුණා නම් ඒ සද්දයට ඇත්ත වශයෙන්ම මේ සෝත ප්‍රසාදයේ හරහා ඒ සද්දේ ග්‍රහණය හිතට මේ ඇති වෙනවා. ඒ කියන්නේ චිත්ත වීතියක් යනවා. එහෙම ගියාට චෛතසිකත් පහළ වෙනවා. චිත්ත වීතියේ චෛතසික 17වත් යනවා. හැබැයි ඒ ගියාට ඒකේ අර මේ ඒ රූපය ඒ සද්දය අහවල් එකයි කියලා වැඩි හඳුනා ගැනීමකුත් කරලා ඒකට වැඩි වටිනාකමකුත් දීලා ඒ අහපු සද්දය නිකන් තෝරා බේරාගෙන ගිහිල්ලා ඒකේ පිළිබඳව ඇලීමට තරම් පෙළඹීමක් වෙන්නේ නැහැ. ඒක වෙන්නේ එහෙම නොවෙන්නේ තමයි අර ඇතුළත මේ තිබෙනා වූ භාවනා ආරම්මණයට අවධානය වැඩියෙන් යොදලා තියෙන හින්දා. ඒ පැත්තට වැඩියෙන් කාවද්දන හින්දා. ඒ පැත්තට වැඩියෙන් බලන හින්දා. හැබැයි සාමාන්‍යයෙන් හොඳට මේ සද්දේ ලොකුවට ඇහුනොත් එහෙම ඇති වෙන්න පුළුවන් චිත්ත වීතියක් දෙකක් යනවා. ඒක නිසා සමහරලාට භාවනා කරපු අය උනත් කියනවා සද්දයක් ඇහුණා නැහුණා වගේ. ඇහුණා නමුත් හිත ගියේ නැහැ. අන්න එහෙම කතා කියන්නේ ඔය හින්දාවේ. තෙරුවන් සරණයි. බුදු සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ ඇතුළු සියලු දෙනාටම. ස්වාමීන් වහන්සේ අර කලින් දේශනාවකදී කිව්වා අර කෙනෙක් කට ඇද කරලා එයා පසුව ඊට ටික වෙලාවකට පසුව මිය යනවා. එතකොට ඒ විදිහටම එයාගේ උප්පත්තිය ඇති වෙනවා කියලා ඒ කට ඇද වුණ විදිහටම. එතකොට ඊළඟ භවයේදීම විපාක දෙන්න පුළුවන් ඊට පසුවත් විපාක දෙන්න පුළුවන් ශක්තියක් ඒ ක්‍රියාවේ තියෙනවද? ඒ වගේම එක කර්මයකින් දැන් එක සැරයක් විපාක දුන්න කර්මයකින් තවත් නැවත විපාක දෙන්න හැකිද? ස්වාමීන් වහන්සේ ඒක පැහැදිලි කරලා දෙන්න ස්වාමීන් වහන්සේ. මං එහෙම එකක් කිව්වද කට ඇද කරගෙන කතාවක් මට මතක කියන්නේ ඇති කියලා හිතනවා. මම දෙක එක જાති මං ඔය කියනවා. නමුත් මේ කොයි හරියට ඔක ගැට ගහලා කිව්වද කියලා මට ඔව් කියන්නකෝ. දැන් දවල් කාලේදී කාට හරි කට ඇද කරලා හිටන් නිකන් විකෘතියක් නේක. එතකොට දවල් 12ට විතර එහෙම කරනවායි කිව්වා. එතකොට 4ට විතර යම් කිසි හේතුවක් උඩ එයා මැරෙනවායි කිව්වා. එයා මැරුණහම එයාගේ උපත ඒ කට ඇද කරගත්ත ආකාරයටම එයාට මේ කියන්නේ උපත ලැබනවායි කිව්වා. එහෙම තමයි කිව්වේ ස්වාමීන් වහන්සේ. ඒක ස්වාමීන් වහන්සේ අමතක නම් එහෙම කිව්වා ස්වාමීන් වහන්සේ. දැන් එක කර්මයක් විපාක දුන්නහම ස්වාමීන් වහන්සේ යම් කිසි කර්මයක් අපි කරන එකට විපාකයක් දුන්නහම ඒ කර්මයට නැවතත් ආයි විපාක දීමේ ශක්තියක් තියනවාද ස්වාමීන් වහන්සේ? කුසල් හෝ අකුසල්? මට දැන් මතකයි මට මේ අවසරයි ස්වාමීන් වහන්සේ මම අර වයික මම හිතන්නේ ඒ කිව්වේ මෙහෙමයි අර ඒ දවල් දරුවක කාට හරි විරිත්තන්න ඕන හින්දා හරි මොනවා හරි කියලා අකුසලයක් ඉදිරිපත් කරාන් පස්සේ ඒක මරණාසන්නයේදී ඒ අකුසලෙම ඉදිරිපත් වුණොත් ඒ වගේ උපතිර යන්න පුළුවන් වගේ එකක් තමයි කිව්වයි කියලා මට මතක ස්වාමීන් වහන්සේ දරුවන් සරණයි. එහෙම තමයි කිය දැන් ඕක වෙන්නේ මෙහෙමයි. මනුස්ස ලෝකයෙන් අපි යන ගමන් විලාස තිබෙනවා කීපයක්. එකක් තමයි අපි දවල් 12ට ඇද කරොත් එහෙම දෙකට විතර මරණයටපත් වුණොත් ඕපපාතික උප්පත්තියක් නම් එයා දෙකේ ඉඳලාම අවුරුදු 10 ගාණක් සමහරට කල්පයක් විතර එයා ඇද වෙච්ච එක්කෙනෙක් කියන්නේ. ඒ කියන්නේ ඕපපාතික පෙරේත ලෝකයට එහෙම ගියොත් එහෙම ওই විදියයි වෙන්නේ.
මනුස්ස ලෝකයට ආවොත් එහෙම දෙකට මිනිස්සයා මැරිලා එතකොට කට ඇද වෙනවා. හැබැයි ඒක කට ඇද වෙන එක ඉදිරිපත් වෙලා නියෝජනය වෙන්නේ මාස 10ක් විතර ගියාට පස්සේ අවුරුද්දක් විතර කාලයක් කියමුකෝ. එහෙම තියෙනවා. අනිත් එක මේ പ്രേත ලෝකයට ගියායින් පස්සේ ඔය දැන් බලන්න මේ මිනිස්සුන්ට දොස් කියලා, කේලම් කියලා, බැනලා, ඇද කරලා ඒ වගේ දේවල් කරපු අය ලබාගත් ශරීරය අර කරපු දේවල්ම හිමි කරගත්ත ශරීර. ගඳ ගහන ශරීර, අප්‍රසන්න ශරීර. ඒක අප්‍රසන්න ස්වභාවය ඇවිල්ලා ඊට වඩා දෙගුණ තෙගුණ වෙන්න පුළුවන්. ඇද වෙච්ච ගතිය ඊට වඩා දෙගුණ තෙගුණ වෙන්න පුළුවන්. එහෙම දේවල් තියෙනවා. අනිත් එක තමයි මේ එක කර්මයකින් විපාක දියුණාම ඒ කර්මය අපි හිතමු එක සිතක නිස්පාදනයේ වෙන්නා වූ එක හිතකින් නිස්පාදනය වෙච්ච කර්මය විපාක දුන්නයින් පස්සේ ඒ විපාක දීපු එක ආය තව විපාකයක් දෙන්න බෑ. හේතුව දැන් අපි හිතමු මෙහෙම බැලුම් බෝලයක් පුම්බනවා. බැලුම් බෝලයක් පුම්බලා ඒක පුපුරනවා. පුපුරාපු බැලුම් බෝලේ ආය පුපුරවන්න බෑ. ඒ වගේ මේ කර්ම තිබෙනවා මෙන්න මෙහෙම ස්වરૂපයක්. එක චිත්තක්ෂණයකට කර්ම හැදෙන තැන් තියෙනවා. ඒ තමයි ජනක කර්මවල තිබෙනවා පළවෙනි ජනකය, දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි, පස්වෙනි, හයවෙනි, හත්වෙනි ජනකය. එතකොට මේ ඒවට තැන් තියෙනවා. මේ ජනක කර්ම ජනක සිත් හතේ කර්ම ලබා දීමට ශක්තිය පුපුරවා හැරීමට තැන් තියෙනවා. ඒ තැන් වලින් අයින් වුණාන් පස්සෙත් මේවට වැඩි යමක් කරන්න බෑ. අනිත් එක මේ මධ්‍යයේ තිබෙන්නා වූ පහ තුන්වෙනි ආත්මයේ ඉඳලා දිගට යනවා. ඒක තමයි ස්වરૂපය. එතකොට යම්කිසි කර්මයක් යම්කිසි හිතක ඇතිවෙච්ච කර්මය නිස්පාදනය කරලා අතහැරලා ගියයින් පස්සේ ඒකේ ආයේ කර්මය දෙන්නේ නැහැ. ඒ කර්මය දැන් ඒක නිසා තමයි කියන්නේ ශේෂ කර්ම කියලා. දැන් ඔය කියනවනේ දැන් මේ යම්කිසි කර්මයක් සිද්ධ කළා, ඒ කර්මය සිද්ධ වුණාට පස්සේ දිව්‍ය ලෝකෙ ගියා, එහෙම නැත්නම් අපායෙ ගිහිල්ලා ඒ කර්මය ගෙවිලා ඊට පස්සේ ශේෂ වූ කර්මෙන් මේ විදිහට වෙනවයි කියලා තියෙනවනේ. ඒ කියන්නේ අනිත් ටික ගෙවිලා ගිහිල්ලා ඉතුරු වෙච්ච එකෙන් තමයි මෙච්චර ඉතුරු වෙලා තිබෙන එකෙන් තමයි මෙහෙම වෙන්නේ කියලා ඔය සඳහන් වෙන්නේ. ඒක නිසා. ওই විදිහට තමයි වෙන්නේ. හැබැයි මෙහෙම එකක් තියෙනවා. කර්මයක් සිද්ධ කළයින් පස්සේ ඒ කර්මය තවත් ඒහා සමානව හෝ ඊට ප්‍රතිවිරුද්ධව කර්ම හැදීමට ඒ කර්ම හේතු උපනිශ්‍රේ වෙනවා. ওই විදිහටයි වෙන්නේ. එහෙම ඒක තේරුණාද? ඒ ස්වාමීන් වහන්සේ ඒක පැහැදිලි. මම අර පහුගිය වතාවේ අහපු ප්‍රශ්නේ මම අවශ්‍යම කරන කොටස මෙන්න මේ කොටස ස්වාමීන් වහන්සේ. දැන් දරුවෙක් පිළිසිඳ ගත්තාම මව කුසේදී ඒ සත්වයාට කොච්චර විතර කාලෙකින්ද අර දැනීම ලබන්නේ. අර අපි කතා කරන්නේ කෙනෙකුට දැනීම ලැබලා එයාගේ ඇතිවෙච්ච ඒ ආවේගය. ඒකට එයාට ඒක එයාගේ කර්මය අනුව බලගත්තු කර්මය අනුව එයාට ඒ විදිහට පුළුවන්කමක් ඇහිමේ ශක්තිය හරි දැනීමේ ශක්තිය හරි ඇති වෙනවද නැත්නම් එහෙම නැද්ද? මෙහෙම තියෙනවා. මෙහෙම තියෙන්නේ ඉස්සර වෙලාම දරුවෙකුට දැනෙනවා නම් මව් කුසේ දැනීමක් එනවා නම් දැනීමක් එන්නේ ඉස්සර වෙලාම කායිකයි. කායික වෙන්න හේතුව එයාට ඉස්සර වෙලාම පහළ වෙන්නේ කාය ප්‍රසාදේනේ. මම මේ කතා කරන්නේ මව් කුස සම්බන්ධයෙන්.
දැන් මේ භාව රූප වලට එහෙම විශේෂ දැනීම් නැහැනේ. එතකොට වතු රූපයේ තියෙන්නේ හිතනේ. ඇති වෙන්නේ පළමු කොටම භාව රූපයයි හිත පවතිනට ආශ්‍රයයට වතු රූපයයි වතු රූපයයි භාව රූපයයි කාය රූපයයි. එතකොට මේකේ ප්‍රසාද රූප තිබෙන්නා වූ යම්කිසි බාහිර දැනීමක් ගන්න පුළුවන් රූප එකයි තියෙන්නේ. ඒ තමයි කාය ප්‍රසාද රූපේ. අනිත් ඒවා තාම ඇවිල්ලා නැහැ. දැනෙනවා නම් දැනෙන්න ඕනන්නේ කයට උණුසුම හරි සීතල හරි මොකක් හරි දෙයක් දැනෙන්න ඕනි ඉස්සර වෙලාම කයට. හේතුව ඒකේ මේ ඉන්ද්‍රිය ස්වභාවයේ ප්‍රසාද ස්වභාවයේ තියෙනවා. ඇස් පහළ වුණා කියමු අපි සති කීපයකින් මාසයකින් අමාරකින් ඔන්න ඇස් පහළ වුණා කියමුකෝ. ඇස් පහළ වුණාම මේ එක දේශනාවක් තිබෙනවා මේ දවස් 78ක් 71ක් කියලා කියනවා. ඒකේ අඩු වැඩි වෙනවා. ඉතින් මේ නවීන විද්‍යාවෙන් සති කීපයක් කියලා කියනවා. ඉතින් මේ ඇස් පහළ වුණාට ඇස් ඇරලා බලන්න බෑනේ. ඇස් හැම වෙලාවෙම මේ වහගෙන පියාගන්නේ ඒ දරුවගේ තියෙන්නේ. ඊළඟට ශබ්ද ඇති වෙන්න පුළුවන්. ප්‍රසාද රූපේ සෝත ප්‍රසාදය ඇතුණන් පස්සේ බාහිර වශයෙන් ඇතිවෙන්නා වූ ශබ්ද කම්පන ඇති වෙන්න පුළුවන්. ඒක ඔය බෝධිසත්ව චරිතවලත් එහෙම තියෙනවනේ මේ බාහිර ඇතිවෙච්ච දේවල් කතා කරන දේවල් එහෙම ඇහුණයි කියලා. ඊළඟට සමහර අවස්ථාවලදී කියනවා මේ ආග්‍රහණය දැනෙනවයි කියලා. හේතුව එතකොට ආග්‍රහණය දැනනවා කියලා කියන්නේ අර වෝටරි ගතිය තියෙනවනේ නාසයේ ස්පර්ශ වෙලා. දැන් මේ සංසේද කියන්නේ ජලාබුජ කියලා කියන්නේ ජලයේනේ ඔය සතා ඉන්නේ. මනුස්ස සතා ජලයේනේ ඉන්නේ. ජල බෑග් එකකනේ ඉන්නේ. එතකොට එයාගේ නාසයේ අපි දැන් එළියට ආපු සත්‍යයට කියන්නේ ආශ්වාස ප්‍රශ්වාස කරනකොට ඒ ආශ්වාස කරන හුළඟ හරහා හුළඟේ තිබිච්ච සුවඳ ටික හරි මොකක් හරි ගන්ධය හරි ගිහිල්ලා නාසයේ ස්පර්ශ වුණාන් පස්සේ තමයි එයාට බාහිර වශයෙන් තියෙන තැන මේ ගන්ධය දැනෙන්නේ. නමුත් සමහර තැනක කියනවා ඒ ගාන ප්‍රසාදය තියෙන තැනට වතුර එක්කාසු වෙලා තියෙන නිසා ආශ්වාස ප්‍රශ්වාස කරේ නැතත් ඒ වතුරේ තිබෙනා වූ ඒ දියර ගතිය තිබෙන ගන්ධය එතෙන්ට ස්පර්ශ වෙලා දැනෙනවයි කියලා. ඊළඟට තිබෙනවා රසක් දැනෙන්නේ නැහැ. හේතුව කැම බීම ඉතින් කැමක් බීමක් එතන නැහැ. ඒක නිසා පළමු කොටම දැනෙනවා නම් දැනෙන්න ඕනන්නේ කාය ප්‍රසාදයේ ඇතිවෙනා වූ උෂ්ණ සීතල. අනිත් එක තමයි ওই මව් කුසේ ඉන්නකොට සෝත ප්‍රසාදේ නිසා අර ඩිෂ් දැන් අම්මා එහෙට මෙහෙට අඩිය තියලා යනවා නම් වේගෙන් යනවා නම් ඒ අම්මා යනකොට ඒ දරුවට අර දැනෙනවා ඒ අම්මගේ ශාරීරික ඩිස් ගාලා යන ගතිය. ඊට පස්සේ බාහිර වශයෙන් තිබෙනා වූ දේවල් සද්ද බද්ද තිබෙනවා නම් ඒවා එහෙම ඒ මේ යම්කිසි ප්‍රමාණයකට ඒ සත්වයාට දැනෙන ගතියක් එහෙම තියෙනවා. ඉස්සර වෙලාම දැනෙනවා නම් කාය ප්‍රසාදයයි. කොහොම පින් ස්වාමීන් වහන්සේ අවසරයි ස්වාමීන් වහන්සේ. ඒ ගැන මට ධර්ම සාකච්ඡාවකදී එක්කෙනෙක් ඇහුවා දැන් එකපාරටම යුක්තාණුවක් ඇති වෙනකොට තනි සෛලයයි ඊට පස්සේ සෛල දෙක වෙලා ඔමෝමන සෛල වෙන්නේ. එතකොට හෘදේ වස්තු රූපය ඇති වෙන්නේ පස්සේනේ. එතකොට මේ විඥානයක් ප්‍රශ්නයක් වෙනවා කොහොමද විඥානයක් ඇතුළු වෙන්නේ අර සංසේචනය වෙනකොටම කියලා. එතකොට ඒ දේශක එක්කෙනා කිව්වා ඇති වුණාමයි ප්‍රතිසන්දිය හැදෙන්නේ කියලා ස්වාමීන් වහන්සේ. ඒකේ හරි වැරද්ද පෙන්ලා දෙන්න ස්වාමීන් වහන්සේ. ඒකේ අර අවසාන කැලල ආයිඩින්ගක් කියන්න පුළුවන්ද? ඒ කියන්නේ යුක්තාණුව ස්වාමීන් වහන්සේ බෙදිලා හෘද වස්තු රූපයක් ඇති වෙනකොට බහු සෛල ගොඩක් ඇති වෙන්න ඕනේනේ. එතකොට ඒ අවස්ථාව වෙනකම් ප්‍රසන්දියක් ඇති වෙන්නේ නැහැ කියලා කිව්වේ. ඇත්ත වශයෙන්ම මේ යම්කිසි මෙහෙම එකක් තිබෙනවා. ඒකේ හිතන්න දැන් අපි හිතමු ඉස්සර වෙලා ඇඟක් හැදෙනවා. ඇඟක් හැදිලා
ඒකට හිතක් එනවා කියලා හිතමුකෝ. ඇඟක් හැදිලා හිතක් හැදුන ඇඟක් හැදිලා හිතක් හැදුනාම ඒකට හිතක් ඇතුළු වුණාම එතකොට මේ ඒක ඇවිල්ලා මේ ඒ එන විඥාණය මේ කාගේ හරි ඇඟකට අතුල් වෙන එකක් තියෙන්නේ. එතකොට මෙයාට මේ කර්ම පරිසරය දැන් ඉස්සර වෙලාම ඉන්නේ කර්මයෙන් හදාගන්නා වූ රූපයක් නේ ඔකේ ඉස්සෙල්ලාම තියෙන කර්මයේ කියන විග්‍රහය ඇටියට. එතකොට කර්මයෙන් තමයි අර රූපේ ඔක්කොම ටික හැඩ වැඩ දාලා ඔක්කොම ෂේප් කරලා ගන්නෙ. මව් කුසේ තිබෙන්නේ පරිසරයේ පමණයි. මව් කුසේ ඔය තිබෙන්නා වූ යුක්තාණුව කියන එක හැදෙන්නේ පරිසරයේ පමණයි. ඒ පරිසරය තියෙනකොට තමයි ඒ පරිසරයට තමයි විඥානය එකතු වෙන්නේ. විඥානය තමයි ඉස්සර වෙලා අනිත් ඒවා ඔක්කොම ඩොමිනේට් කරගෙන අනිත් ඒවාට බලවත් වෙලා ඒ කර්ම බලයේ රැඳී තිබෙන හිත ඒ කර්ම බලයේ තිබෙන හැටියට එය ඇඟ හදාගන්නේ. දැන් අරකේ වෙනස වෙන්නේ අපි හිතමු දැන් මේ වෙනස් එක්කෙන කර්මයෙන් කොහොමද එතකොට තීරණය වෙන්නේ? අලුතෙන් හැදිච්ච රූපයකට මේ හැදිලා තියෙන රූපයකට පස්සේ ආවයින් පස්සේ යමක් එතකොට ඒක හොඳට පැහැදිලි වෙනවා. ඒක ඇවිල්ලා මේ කර්මයෙන් හැදිච්ච එකක් නෙවෙයි. එහෙම නැත්නම් මේ හැදිච්ච එකට ඇවිල්ලා මේ එක්කාසු වෙච්ච එකක් කියලා. ඒක හැබැයි බටහිර විද්‍යාවේ නම් ඔහොම තමයි කියන්නේ. බටහිර විද්‍යාවේ කියන්නේ ඉස්සර වෙලා රූපය හැදිලා පස්සේ ඒකට හිතක් හැදෙනවයි කියලා. හිත ඒක නිසා හැදෙනවයි කියලා. හැබැයි මේක ධර්මයට ඒ තරම් ගැළපීමක් වෙන්නේ නැහැ. ඒකට බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ අර සූත්‍ර දේශනාවේ තියෙනවා මාතාච උතුණී හෝති. ඊට පස්සේ අර මෞතුමියගේ පරිසරයේ කුස පරිසරයේ සකස් වෙනවා. ඊළඟට කියනවා මේ අර මාතා පිතුන්නම් සම්භවය ඇති වෙනවා. ඒකත් පරිසරයේ මව්ගේ කුසේ පරිසරයේ සකස් වීමයි. ඊට පස්සේ අවශ්‍ය කරන්නා වූ පොහොර පරිසරය මව්ගෙන් සහ පියාගෙන් ලැබීමයි. තුන්වැන්න තමයි ගන්ධබ්බෝච පත්‍යපට්ඨිතෝ හොතේ කියලා කියන්නේ ප්‍රතිසන්දි විඥාන ශක්තියක් ඒ පරිසරයට ඇතුල් වෙන්න. ඒ කාරණා තුන එක්කාසු කරලා තමයි ඕක සිද්ධ වෙන්නේ. හැබැයි ශරීරයක් හැදුනට පස්සේ එක්කාසු වෙන එක නෙවෙයි කියන්නේ. ඒ පරිසරය ආධාර කරගෙන පොහොර කරගෙන හිත කර්මයක් එක්ක ගිහිල්ලා ඊට පස්සේ එයට අනුව හදා ගැනීම තමයි කරන්නේ. අවසරයි ස්වාමීන් වහන්සේ, මගේ ප්‍රශ්නේ මේ සම්බන්ධව තමයි. හැබැයි ප්‍රශ්නේ පොඩ්ඩක් ගැඹුරුයි කියලා තේරෙනවා. මම දන්නේ නැහැ අනිත් අයට ප්‍රශ්නවත් තේරෙයිද කියලා. මේ මම උත්සාහ කරන හිමින් ඉදිරිපත් කරන්න. දැන් ස්වාමීන් වහන්සේ පටිච්ච සමුප්පාදයේ හැටියට දැන් විඥාන පත්‍ය නාම රූප පත්‍ය සලආයතන කියනකොට දැන් ඔය මිනිස්සු රූපයකට එතකොට දැන් මේ අවස්ථාවේ හැටියට ආයතන දෙකයි ස්වාමීන් වහන්සේ පහළ වෙන්නේ. එතකොට සලආයතන පත්‍ය ස්පර්ශනකොට අපිට දැන් මෙතන ස්වාමීන් වහන්සේ කියන විදිහට තේරෙන්නේ කාය ස්පර්ශය හරි මනෝ ස්පර්ශය විතරයි වෙන්න පුළුවන් වගේ කියලා. එතකොට මෙතන එතන මේ විඥානපච්ච නාම රූප කියනකොට උප්පත්තියක්ද එක්කෝ සඳහන් වෙන්නේ ඔය වගේ මේ අවස්ථාවද? එහෙමනම් එක තැනකදී ඒකේ අනිත් පැත්තේ තියෙන්නේ භවපච්චය ජාති කියලා අවස්ථාවක් සඳහන් කරනවා. එතන තණ්හාවෙන් භවපච්චය ජාති කියලා යනවා එකයි. අවිද්‍යාපච්චය සංස්කාර විඥාන කියලා ඉදිරිපත් කරන එකයි. එතකොට උප්පත්ති දැන් දෙකක්ද කියලා හිතෙනවා ස්වාමීන් වහන්සේ. ඒක කොහොමද අපි තේරුම් ගන්න? අනිත් එක ඒතකොට අර සලායතන කියනකොට මෙතන ආයතන දෙකක් ඉදිරිපත් කරලා දෙන්නේ අර පොදුවේ ඔක්කොමලාට කියලා තියෙන හින්දාද? එහෙමනම් මිනිස්සු ආයත ආයතන දෙකක් විතරක්ද පහළ වෙන්නේ ස්වාමීන් වහන්සේ? තේරුම් ගන්න. මේක මහත්තයා මේ තියෙන්නේ මේ පටිච්චසමුප්පාදේ මේ සාමූහිකව පොදු වශයෙන් ඔක්කොටම ගැලපෙන්න ගන්න ඕනේ කාරණා ටික තමයි ඔය
ඕකේ තියෙන්නේ මහත්තයා හරියට කියනවා නම් මිනිස්සෙක් දුවගෙන ඇවිල්ලා ඉස්සරහා බලාගෙන හිට ගන්නවා. ආන්න ඒ වගේ එකක් තමයි ඔය පටිච්චසමුපාදේ තියෙන්නේ. දුවගෙන ඇවිල්ලා ඉස්සරහා බලාගෙන හිට ගන්නවා. එතකොට එයා ආපු ගමන් වේගයක් තිබෙනවා. ආවේ දුවගෙන පිටිපස්සේ ඉඳලා. හිටගත්තා මේ ඉන්න තැන ඉස්සරහා බලාගෙන ඉන්නවා. ඒ තමයි අනාගතය. ඒ වගේ මේකේ තිබෙනවා මේ පටිච්චසමුප්පාදයේ මහත්ය පටිච්චසමුප්පාදයේ තිබෙනවා හේතු තැන් දෙකක දක්වනවා ප්‍රධාන හේතු. ඒත් එකක් තමයි සංඛාර කියන තැන එක හේතුවක්. අනිත් එක තමයි භව කියන තැන එක හේතුවක්. ඒ වචනේ තිබෙනවා සංඛාර කියන තැනත් තිබෙනවා හේතු, භව කියන තැනත් හේතු තිබෙනවා. ඔන්න මේ එකක්. අනිත් එක තමයි උප්පත්ති ස්වභාව කියනවා එක තැනක කියනවා විඥාන කියලා, අනිත් තැනත් කියනවා ජාති කියලා. දැන් බලන්න සංඛාරපච්චය විඥානං කියලා කියන්නේ ඒත් ඇත්ත මේ හේතුවෙන් මේක වෙනවා. ඒ තමයි ප්‍රතිසන්දි විඥානේ හැදෙන තැන. ඒකත් එක්තරා උප්පත්ති ක්‍රමයක් තමයි. ඊළඟට මේ අර භවපච්චා ජාති කියන තැනක් තිබෙනවා. මේ භවය නිසා මේ විදිහට ජාති හැදෙනවායි කියලා. දැන් ඔය තැන ගත්තයින් පස්සේ මේ ඕක ජීවිත තුනක තියෙන්නේ. දැන් ආපු පාර තමයි අතීතය. අතීතයට දාන දැන් මේ තියෙන පටිච්චසමුප්පාද අංග ටික කෑලි තුනකට හයි කරනවා. මේක ටිකක් සරලව තේරුම් ගන්න. පටිච්චසමුප්පාදය අමාරුයි. පටිච්චසමුප්පාදය ගැඹුරුයි. පටිච්චසමුප්පාදය සංකීර්ණයි. ඒ සංකීර්ණ වෙච්ච, ගැඹුරු වෙච්ච, ඒ වගේම විශාල පරාසයක තිබෙන්නා වූ ඒ පටිච්චසමුප්පාදය ප්‍රකාශ කරන්නට තිබෙන වචන සෙට් එක බොහොම සීමාන්විත. මේ මිනිස්සු ටිකක් මේ එක මේ පැවැත්මට ටිකක් කණ්ඩ බොණ්ඩ හදාගන්න පාවිච්චි කරන මේ වචන ටිකක් තමයි මෙච්චර ගැඹුරු දෙයක් කියන්නට පාවිච්චි කරන මාධ්‍යය. ඉතින් මේ වචන ටික දාලා කතා කරනකොට මේකේ තැන් තුනක් තියෙනවා. එකක් තමයි තැන් තුනක් ගත්තන් පස්සේ බලන්න අවිද්‍යාවයි සංඛාර එක ක්‍රමයකට අවිද්‍යාවයි සංඛාරයයි දානවා එක පැත්තකට. ඊට පස්සේ දානවා ජාතියයි ජරා මරණ ටිකයි ඉස්සරහට දානවා. තව ඉතුරු වෙනවා මැද්ද හැවක මෙන්න මේ ටික. විඥාන, නාම රූප, සලආයතන, පස්ස, වේදනා, තණ්හා, උපාදාන, භව. මෙතන තිබෙනවා 8ක්. මේ 8 දෙනා මැද්ද හැවට දානවා. එතකොට මේ 8 දෙනා තමයි දැන් මෙතන ඉන්නේ. මෙතන තියෙන්නේ. මේකෙත් දෙකට බෙදන්න ඕනේ. දැන් බලන්න ඉස්සර වෙලා අවිද්‍යාවයි සංඛාරයයි. ඒ දෙන්න ගියන් පස්සේ 12න් අංග 12න් දෙකක් ගියා. ඊට පස්සේ මොකද වෙන්නේ? අනාගතයට ජාති ජරා මරණ. දැම්මා. මේ වර්තමානයේ තිබෙන්නේ විඥාන, නාම රූප, සලආයතන, පස්ස, වේදනා, තණ්හා, උපාදාන, භව. මේ 8 දෙනා ගත්තන් පස්සේ මේ තිබෙනවා මේකේ තිබෙනවා ඇත්ත වශයෙන්ම වර්තමානයේට හරියටම තිබෙන්නේ කරුණු මෙන්න මේ ටික. ඒ තමයි වර්තමානයේ තිබෙනවා විඥානයක් තිබෙනවා ප්‍රතිසන්දි විඥානය. ඊට පස්සේ නාම රූප, සලආයතන, පස්ස. ඊළඟට ඒ ස්පර්ශනස වේදනාව තියෙනවා. දැනට තියෙන්නේ තණ්හාව කියන එක ඇති වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. දැන් මේ කියන්නා වූ ටික තමයි අපේ ඇඟේ තියෙන්නේ. මොකද්ද? විඥානයේ හින්දා සලආයතන තිබෙනවා, ඒ ටික තිබෙනවා. දැන් මේක ජීවිත තුනකට, භව තුනකට, සෙත් තුනකට දැම්මයින් පස්සේ ওই විදිහට තමයි ගැලපිලා යන්නේ. හැබැයි මේ
පටිච්චසමුප්පාදයේදී තිබෙනවා ඒක චිත්තක්ෂණයක පටිච්චසමුප්පාදේ ඥානා චිත්තක්ෂණයක පටිච්චසමුප්පාදය කියලා විග්‍රහ කරන හරීම සංකීර්ණ විග්‍රහ ක්‍රම දෙකක්. හැබැයි මේ ඒක චිත්තක්ෂණයක පටිච්චසමුප්පාදයට ගියන් පස්සේ ওই විදිහට විග්‍රහ කරන්නේ නැහැ. දැන් මේ ජීවිත තුනක් සම්බන්ධයෙන් ගත්තයන් පස්සේ ওই විදිහට සිද්ධ වෙනවා. ඒක නිසා ಜಾතිත් ඒකේ දෙකක් තිබෙනවා. එකක් තමයි විඥානීය කියන තැන ප්‍රතිසන්දි විඥානයේ හැටියට දක්වනවා. ඊළඟට ಜಾතිය කියලා කියන්නේ උප්පත්ති හැටියට මේ ඉපදීම කියන එකෙන් දක්වනවා. ඉපදීමට හේතුව භව කියලා කියනවා. විඥාණයට හේතුව සංඛාර කියලා කියනවා. හැබැයි සංඛාර කියලා කිව්වත් භව කියලා කිව්වත් එතන වචන දෙකකින් විදි දෙකකට සංඛාර දක්වනවා. විදි දෙකකට උප්පත්ති දක්වනවා. එහෙම එකක් තියෙනවා. බොහොම පිං ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ තව පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න ස්වාමීන් වහන්සේ මේකේ අර මේ කියන්නේ උපාදාන පත්‍ය භව පත්‍ය ජාති. ඒකට උපාදාන පත්‍ය භව කියන්නේ අරගෙන කියන්නේ මේ එතන කර්ම භවය කියලා. කර්මයේ හේතු කොටගෙන නැවත උත්පත්තියක් ලැබනවා කියලා. දැන් භවපත්‍ය ජාති කිව්වහම එතකොට භවය කියන්නේ උත්පත්තියයි ජාතිය කියන්නේ උත්පත්තියයි කිව්වහම ඒක ව්‍යාකරණානුකූලවත් මට නම් හිතෙනවා වැරදි කියලා. කියන්නේ ජාතියක් ඇති වෙනවා ආයි මම තේරුම් අරගෙන තියෙන්නේ මම කියවලා තියෙන හැටියට මේ භවය එතන උපාදානයේ කිරීම හේතු කොටගෙන තවත් උත්පත්තියක් ඇතිවීමට ස්වාමීන් වහන්සේ කර්මයක් තියෙන්න ඕනනේ. කර්මය දැන් කියන්නේ ප්‍රහාණය කරන්නේ කර්ම තෘෂ්ණා අවිද්‍යාවේ අවසානයේට රහතන් වහන්සේලා වුණත් එතකොට මෙතන බැලුවාම එතන අර ಜಾති ගණන් ගන්නවද නැත්නම් අර කර්ම හැටියට ගණන් ගන්නවද මේ කියන්නේ උපාදාන පත්‍ය භව කියන තැන. ඒක ස්වාමීන් වහන්සේ එතකොට ඒක කර්ම භවය උපපති භවය වගේ දෙයක් නේද කියලා හිතෙනවා. ඒකත් හරියද? පෙරවන් ස්වාමීන් වහන්සේ. සමාවෙන්න අපි නැවතත් මේ මාතෘකාවෙන් පිට යන නිසා අපි දැන් කතා කරපු දේවල් ටික අමතක වෙන බවක් තියෙනවා. මම හිතනවා ජාන්ත් මාත්‍ය අසුනක් කරපාදී අපි මේ රූප මේ සබ්ජෙක්ට් එකෙම ඉන්නවනම් හොඳයි. මොකද තවත් ආයත ඇති මේ රූප ගැන අහන ප්‍රශ්නයක්. හැබැයි මේ ප්‍රශ්නට උත්තර දුන්නාට පස්සේ මම හිතන්නේ අපි නැවතත් අපි මාතෘකාවට එළමු කියලා මම යෝජනා කරනවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. මම හිතන්නේ හසංග මහත්මයාට ගිය සතියේ ප්‍රශ්නෙත් තිබුණා අර මේ චිත්තජ රූප ගැන. ඒකට පිළිතුරක් ලැබුණාද හසංග මහත්මයා? හොඳයි. කාට හරි ඉදිරිපත් කරන්න පුළුවන්. මම හිතනවා රූපාශ්‍රයෙන්ම ප්‍රශ්නයක් ඉදිරිපත් කළොත් හොඳයි කියලා. එහෙම ප්‍රශ්න නැත්නම් අපි චන්ද්‍රජනක මහත්මියගේ ගුණ මහත්මයාගේ ප්‍රශ්නයක් යොමුමු. කාට හරි තියෙනවද රූප සම්බන්ධයෙන් අහන්න ප්‍රශ්නයක්? මම හිතනවා මේ ඇත්ත වශයෙන්ම අර මේ අපේ මීට සති දෙකකට තුනකට විතර උඩදිත් අපේ මේ මහත්මයලා අහපු ප්‍රශ්න කීපයක් තිබුණා. ඒ අවස්ථාවේදීත් මම මේ පොඩක් මතක් කළා අපි එවැනි ප්‍රශ්න තියෙන දේවල් අපි වෙනම මේ වැඩසටහනකට ඉදිරිපත් කරගත්තොත් අති පහසුවක් වෙයි කියලා. මේ වෙලාවෙදිත් ඇත්ත වශයෙන්ම මේ සාකච්ඡාවක අඬ ගියොත් එහෙම සැහැණ වෙලාවකුත් යනවා. ඉතින් අපේ පින්තුන්ට තේරෙන විදිහට ඒක කියන්නත් එපායි. ඒක නිසා මේ වෙලාවට මේ මාතෘකාවට ආධාර ටිකක් ඉදිරිපත් කරගත්තොත් හොඳයි කියලා කියපු එකත් හොඳයි. නමුත් රූප සම්බන්ධයෙන් කතා කරන නිසා ඒට කිට්වින් යන ඒවා විතරක් අපි මේ වෙලාවට ගමු. අනිත් එක අපි අතාරින්නේ අමතක කරන්නේ අපි වෙන අවස්ථාවකදී ඉදිරිපත් කරගත්තොත් හොඳයි කියලාත් මම මතක් කරනවා. සහ මේ ගිය සතියේක හරි ඊට ඉස්සෙල්ලා සතියේකත් මම මෙහෙම එකක් කිව්වා අපි වෙන වෙලාවක් ගමු කියලා. ස්වාමීන් වහන්සේ මම ගිය සතියේ කරපු සාකච්ඡා වාස්තෙන් ප්‍රශ්නයක් යොමු කරන්නම්. එතෙන්දී ස්වාමීන් වහන්සේ පොඩ්ඩක් අර ඍතුජ කලාප හතරේ ඒ හතර ගැන තව පොඩ්ඩක් විස්තර කරලා දෙනවා නම් බොහොම පිං ස්වාමීන් වහන්සේ. මේ ඍතුජ කලාප හතරේ අපි සම්පූර්ණ සාකච්ඡා කරාද කියන එකත් මට වැටහුන්නේ සාකච්ඡාව අහනකොට රෙකෝඩින් එක අහනකොට පොඩ්ඩක් විස්තර කරලා දුන්නා නම් බොහොම පිං ස්වාමීන් වහන්සේ. වෙලාව තියෙන හැටියට. තෙරුවන් සරණයි. ඍතුජ කලාප මේ ඍතුජ කලාපයේ තියෙනවා
අපි ඍතුජ කලාප 4ක් අපේ මහත්තයාට මේ ඒකේ මොකද්ද මේ මිස් වෙලා ගිය කොටස? ඒකෙදි ස්වාමීන් වහන්සේ අර ලහුතා කලාප ගැන කිව්වේ එකයි ඒ අර ද්වාදශික කලාප කියලා තියෙනවා මේ ඒක පොඩ්ඩක් තේරෙන්නේ නැහැ වගේ තත්ත්වයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. හරි. දැන් ඍතුව නිසා හට ගන්නවා සුද්දාෂ්ටකයක්. ඒ සුද්දාෂ්ටකය අපි දන්නවා ඒක අපිට හොඳටම තේරෙනවා මේ ඔය ගස්වැල් වල ඒ වගේ තියෙනවා මේ පඨවි ස්වභාවයන් 8. පඨවිය ආපෝ තේජෝ වර්ණ ගන්ධ රස ඕජා ඒ ටික තියෙනවා. ඊළඟට මේ අපි හිතමු ඔය ගහ හුළඟට හරි හෙල්ලෙනවයි කියලා. ඒ හෙල වෙනකොට ඔය මේ ඒ ගහේ හෙල වෙනකොට එතෙන්ට එක්කාසු වෙනවා මේ ශබ්දයක්. ඒ ශබ්දය කියලා කියන්නේ ඇත්ත වශයෙන්ම මේ සද්දය කියලා කියන්නේ ශබ්ද රූපයයි. ඒ ශබ්ද රූපය ආවයින් පස්සේ එතන එක්කාසු වෙනවා තව රූපයක්. එතකොට සුද්දාෂ්ටකයට ශබ්ද රූපය එතන ඇති වෙච්ච නිසා ශබ්ද රූපය කියන එක ඉස්සෙල්ලා තිබිච්ච එකක් නෙවෙයි එතන. අර සුද්දාෂ්ටකයට අයිති එකක් නෙවෙයි. ඒක වායු ආධාර කරගෙන සිද්ධ වෙන අතිරේකයක්. එහෙම සද්දයක් හටගත්තොත් ඒ අවස්ථාවේදී සුද්දාෂ්ටකයයි ශබ්ද රූපයයි ගත්තන් පස්සේ ඒකට කියනවා ශබ්දයක් එක්ක නවකයක් කියලා. නවයයි. ඒකට කියන ශබ්ද නවකය කියලා. ඒ කියන්නේ සුද්දාෂ්ටකය එකක් ඊට පස්සේ සුද්දාෂ්ටකයයි ශබ්දය ගත්තන් පස්සේ රූප 9යි. ඒක ඍතුවෙන් හට ගන්නවා. ඊළඟට තිබෙනවා මේ මෙහෙම එකක්. සමහර අවස්ථාවලදී ඔය තිබෙනවා මේ ඍතුව නිසා හටගන්න රූපවල තව අතිරේක රූප ස්වභාව හැදෙනවා 3ක්. ඒ තමයි ලහුතා මුදුතා කම්මඤ්ඤතා කියලා. මේ ලහු ගතිය මෘදු ගතිය කම්මඤ්ඤතා ගතිය ඇති වුණාම අර සුද්දාෂ්ටකයට ඒ කියන්නේ මොකක් හරි ක්‍රියාත්මක කරන්නට පුළුවන් ගති විශේෂයක් මේ ලහු මෘදු කම්මඤ්ඤ කියන ස්වභාව තුන ඒ සුද්දාෂ්ටකයට ඇතුළු වුණාම ඒ හරිය පහළ වුණාම ඒ එතන ඇති වෙනවා රූප ස්වභාව ගති ස්වභාව 11ක් වෙනවා. ඒක නිසා ඒකට කියනවා මේ රූප ස්වභාව 11කින් යුක්ත වෙච්ච තැන කියලා. තව එකක් තිබෙනවා මහත්තයා මෙහෙම 12ක් වෙන තැනක් තිබෙනවා. ඒකට කියන්නේ සද්දයත් එක්ක දැන් අපි හිතමු මෙහෙම දැන් අපි වචනයක් කතා කරනවා. වචනයක් කතා කරනකොට ඒකේ තිබෙනවා හැබැයි ඒක නම් ඇවිල්ලා මේ චිත්තජයි ඒක තේරුම් කරන්න කියන්නම් ඒකේ තිබෙනවා රූප සුද්දාෂ්ටකයයි ඊළඟට තිබෙනවා මේ අර ලහු මෘදු කම්මඤ්ඤ කියන ස්වභාව ධර්ම 3යි ගත්තාන් පස්සේ 11යි ඒ එක සද්දයයි ගත්තාන් පස්සේ 12ක් වෙනවා. ඒ වගේ ස්වરૂපයක් ඇති වෙනවා මේ ඔය මේ ඍතුවෙන් හට ගන්නා වූ දේවල් වලත්. සමහර වෙලට උදාහරණයක් ඇට කියන්න පුළුවන් ගහක තියෙන්න පුළුවන් යම්කිසි ගීතමය සෞම්‍ය මෘදුමය ගතියක් තියෙන්න පුළුවන්. ඒ සද්දය අපේ හිතට යම්කිසි මටසිලුටු සෞම්‍ය ඊ타මත් ප්‍රණීත විදිහට දැනුනොත් එහෙම
ඒකේ තිබෙනා වූ රස ස්වභාවයක් තමයි අපේ කන ගන්නෙ. අර නලාවක් කියලා කිව්ව නලාවක් වීණාවක් එහෙම කියලා කිව්වා. ඒ වීණාව කියලා කියන්නේ චිත්තජ නෙවෙයි. චිත්තජ රූප නෙවෙයි. ඒ කියන්නේ වීණාවක් වාදනය කරනවා නම් බටනලාවක් වාදනය කරනවා නම් බටනලාව හරි වීණාව හරි වාදනය කරන එක්කෙනාගේ ඇඟ වැඩ කරන්නේ චිත්තජයි. ඇඟ ඒ වාදන භාණ්ඩය අල්ලා ගැනීම කරන ඒ රූප චිත්තජයි. ඒ වගේම මොකක් හරි හැන්ඩල් අල්ලගෙන හසුරු වෙන එක ඒ අත වැඩ කරන්නේ චිත්තජයි. හැබැයි ඒ අතේ රැඳලා තිබෙනා වූ ඒ මියුසිකල් භාණ්ඩය තැවරීම වැද්දීම මත පහළ වෙන ඒකේ සිද්ධ වෙන්නේ ඒවා ඍතුජයි. මේ එතකොට ඍතුජ රූපවල තිබෙනවා මේ යම්කිසි කර්ණ රසායන සිත් ගන්න සිත පිනවන යම්කිසි මුදු ගතියක්. ඒ වගේම යම්කිසි සෞම්‍ය ගතියක්. ඒ ගති හැදෙන්නේ ඒ සද්දයක් එක්ක සුද්ධාස්තකයයි ශබ්දයයි ශබ්දයේ තිබෙනා වූ ಗುಣ විශේෂ තුනයි. ගත්තයින් පස්සේ සියුම්ම කඩලා බැලුවෙන් පස්සේ ආකාර විශේෂ හොඳටම බෙදලා බැලුවෙන් පස්සේ එතන 12ක් වෙනවා. ඒකට කියනවා ශබ්දයක් එක්ක රූප ස්වභාව 12ක් කියලා. ඕක තමයි මම මේ ගිය සතියේ විස්තර කරේ. බොහොම පිං ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. තවත් හරි ප්‍රශ්නයක් කියන යොමු කරන්න. තෙරුවන් සරණයි. වාන් සඳහන් කළා මතෙන් සතිය දෙක විතරදී මේ අපි ගැඹුරු විදර්ශනාවකදී අපිට මේ රූප කලාපවල තියෙන අඩංගු දේවල් වෙන වෙනම දකින්න පුළුවන් කියලා සවන්නාංශ. මට දැනගන්න ඕන සවන්නාංශ කොහොමද ඒ පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න සවන්නාංශ. එහෙමනම් කෙනෙක් භාවනාව කරනකොට මේක දකින්නේ යම් කිසි ගැඹුරු කියන්නේ නාම රූප පරිච්ඡේද ඥාන වගේ තැනකට ගියාමද නැත්නම් සමතය දිනු කරලත් මේක දකින්න පුළුවන් දෙයක කරන ක්‍රමයේ සවන්නාංශ කෙනෙක් එහෙමනම් මුලදී මේ රූප කලාප දකින්න එක දෙයකට විතරක් හිත යොමු කරලා උදාහරණයක් වශයෙන් චක්කු ප්‍රසාදය ගැන හිත යොමු කරලා ඒකේ තියෙන කලාප දැකලා එහෙම එක දෙයක් දැක්කම අනිත් ඒවා දැකීමේ පහසුවක් ඇති වෙනවද පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න ස්වාමීන් තෙරුවන් සරණයි. මේ බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ මේ රූප ස්වභාව සියුම් විදියට හරි එක දෙකක් හටියට ඕලාරික හරි එහෙම නැත්නම් කලාප වශයෙන් හරි බලන්ට පුළුවන් වෙන්නේ ඥාණයෙන්. ඒකට ඥාන ඇස අවශ්‍යයි. ප්‍රඥාව ඥාන ඇස අවශ්‍යයි. ඥානේ ඒක බලන්න පුළුවන් විදිහේ ඥානයක් අපි උපදවාගත යුතුයි. ඒ ඥානයට තමයි කියන්නේ විදර්ශනා ඥානය කියලා. ඒ කියන්නේ විදර්ශනා කියලා කියන්නේ මේ හැංගිලා තියෙන මේ මිටි පිටින් අපිට පේන දේවල් විශේෂයෙන්ම නිකන් විසිරිලා හාල්ලට විසිරිලා පේනා වගේ පේන්නන විශේෂ ඥානෙ. ඒ තමයි විශේෂයෙන් දකින විදර්ශනා නුවණ. සමත අවස්ථාවේදී එච්චර හරියක් කරන්න බෑ. හැබැයි සමතයෙන් ඒ සමතේට ගලපාගත්ත එකක් විතරක් බලන්න පුළුවන්. හැබැයි ඒක මේ විදිහට නෙවෙයි. දැන් බලන්න මේ වර්ණ රූපය ආලෝකය හුළඟ ආදී දේවල් හිතින් අපි මේ සමත භාවනාවට ආරම්භණයක් හැටියට ඉදිරිපත් කරන බලනවා. ඒ බැලීමයි මේ රූප බැලීමයි වෙනස්. මේවා පේන විදියක් තියෙනවා මහත්තයා. ඒ තමයි දැන් වෛද්‍යවරයෙකුට අපේ ලෙඩෙකුගේ ඇඟේ තිබෙනා වූ ලෙඩක් මේ එයාට ඉතින් නෑනේ බලන්න විදියක් නෑනේ. ඒකින්දා මේ ඇඟේ තියෙන ලෙඩේ හඳුනා ගැනීමට මේ උපක්‍රම භාවිතා කරනවා. එකක් තමයි
අර ECG සිස්ටම් එක භාවිතා කරනවා. ECG භාවිතා කරලා ලෙඩේ තියෙන තැනයි ඒ වගේම ලෙඩේ දෙකම හඳුනා ගන්නවා. ඊළඟට භාවිතා කරනවා එක්ස්රේ ක්‍රමය. එක්ස්රේ ක්‍රමේ භාවිතා කරායින් පස්සේ ඒත් මේ ඒකෙමුත් ලෙඩේ තියෙන තැනයි ලෙඩේ හඳුනා ගන්නවා. දැන් මේ වැඩ දෙකේදීම අපි හිතමු එක්ස්රේ එකට ලෙඩේ මොකක්ද කියලා පේන්නේ නැහැ. එක්ස්රේ එකට වැටෙන්නේ මහත්තයා ඒ රූප සටහනක් විතරයි. රූප සටහන ඒකේ වැදුනයින් පස්සේ ඒකේ අය අමුතු ලෙඩ කියලා එකක් වැටෙන්නේ නැහැ. ඒකේ අර අපහසුවක් තියෙන තැනයි ඒ පරාසයයි ඔක්කොම එකට නිකන් එක બ્લોක් එකකට මේ වදිනවා මේ අර මේ කාඩ් එකේ. ඒක වැදුනම ඒකේ ඒක කියවන එක්කෙනා වෛද්‍යවරයා ඒකේ තිබෙනා වූ පිහිටීම අනුව තේරුම් ගන්නවා මෙන්න මේකයි මෙතන තිබෙන වරද මෙන්න මේකයි මෙතන තිබෙන ස්වභාවය කියන එක හොඳට හඳුනා ගන්න. එතකොට මෙයා මේ ලෙඩේ මිනිස්යාගේ ඇඟේ තිබෙන ලෙඩේ මෙයා තේරුම් ගන්නේ මේ කාඩ් එකකින්. එක්ස්රේ කාඩ් එකකින්, එක්ස්රේ පේපර් එකකින්. දැන් ඔය වගේ අපි හිතමු මේ ඔය වගේ තමයි අපි මේ තේරුම් ගන්න ඕනේ මේක පොඩි උදාහරණයක් මම මේ ගැට ගැහුවේ. ඔය එක්ස්රේ කියවනකොට සමහර අය මේ අහසට අල්ලනවා ආලෝකයේ ලයිට් එකට අල්ලනවා. හැම නැත්තම් ඒ එක්ස්රේ කියවන්න වෙනමම තියෙනවා මේ තැනක්. එහෙම නැත්තම් කාඩ් එක දාලා බලන නිකන් තැන එකක් තියෙනවා. ඒකට දැම්මන් පස්සේ හොඳට අර කාඩ් එකේ තියෙන ඔක්කොම අර මේ නාරවල් ඇටකටු අරෝමය හොඳට පිහිටි ස්වභාවය මතුවෙනවා, පේනවා. මේ අපේ හිතේ ඔය වගේ තියෙන්න ඕනේ ලයිට් එක. අපේ හිතේ තිබෙන්න ඕනේ මේ එක්ස්රේ කියවන්න පුළුවන් වගේ කරගන්න පුළුවන් ලයිට් එක තියෙන්න ඕනේ. ඒ ලයිට් එක දාලා බැලුවෙන් පස්සේ ඒකට හොඳට අහුවෙලා ඉගිල්ලිලා මතුවෙලා එනවා. ඒක නිසා තමයි සමාහිත ගුණය කියලා කියන්නේ. ඔය සමාහිතෝ යථා භූතං පස්සති කියලා කියන්නේ ඒකින්දාවෙන්. සමාහිත ගතිය කියලා කියන්නේ හිතේ එකතෙන් වෙච්ච තැන ඇතිවෙනා වූ හොඳ ආලෝකමත් බැබලෙන සංසුන් සංසිඳිච්ච මානසික ස්වභාවය. ඔය සංසිඳිච්ච මානසික ස්වභාවය යම්කිසි තැනකට දැම්මම ඒ හරියේ තිබෙන මේ ගති එතන මතුවෙලා පේනවා. අපේ හිතට දැනෙනවා. අපේ හිතට අහු වෙනවා. මෙන්න මේ ගතිය මෙන්න මෙහෙම එකක් කියලා. හැබැයි ඒක පේන්නේ පොකුරටයි පේන්නේ. තනි තනිය පේන්නේ නැහැ. අපි හිතමු හාල් අබ තේරුම් ගන්නවා නම් අබ ඇටි පේන්නේ නැහැ. එහෙම පේන්නේ හැබැයි අබ මේ මිටි පේනවා. අබ ඇට අපි හිතමු 25ක් 30ක් විතර පේනවා. අබ ඇට 25ක් 30ක් පේනවා. එක එක පේනුනේ නැතත් අබ ඇට 25 30 පේනකොට තේරුම් ගන්නවා මේ ටික තමයි අබ ඇට කියලා. මේකේ තියෙන එක එක ගණන් කරත් අබ ඇටේ ඒකට අබ ඇට 5 ගණන් කරත් අබ ඇටේ මිටියට ගත්තත් අබ ඇටේ කියලා. ඒක නිසා ඒ වගේ මේ අපි හිතමු හිත සමාධිමත් වුණයින් පස්සේ අපේ ඇඟට යොදලා බැලුවම නාසයට ආස්වාස ප්‍රස්වාස වලට යොදලා බැලුවයින් පස්සේ අත හැරෙන හැටියට ඔසවනකොට එහෙම බැලුවන් පස්සේ ඒකේ ඒ තැන්වල තිබෙන දේවල් ඒ රූප ඒ සමාධිමත් වූ හිතට ඉලිප්පිලා මතුවෙනවා. ඒ කියන්නේ ඒක හොඳට වෙනම ටක් ගාලා අර එක්ස්ට්‍රී කියවන්නා වගේ පුළුවන්කම තියෙනවා. ඔය විදිහටයි ඔය රූප මේ භාවනා කරනකොට හසු කරගන්නේ අල්ලගන්නේ. ඒක ඔය භාවනා කරනකොට කියලා දෙනවා මේ ගුරුවරු ඔය වෙලාවේදී මෙන්න මේ විදිහට කරන්න කියලා. හැබැයි තව එකක් තමයි
විදර්ශනා කරනකොට රූප හඳුනාගන්නේ නාම රූප පරිච්ඡේද ඥානෙ. නාම රූප පරිච්ඡේද ඥානෙන් තමයි රූපයි නාමයි දෙක වෙනම මේ සම්පූර්ණ බෙදාගන්නේ. ඒක ලැබුණොත් හරි වටිනවා. දැන් ඒදී සිද්ධ වුණාම නාමයි රූපයි දෙක වෙන් කළ හඳුනාගත්තයින් පස්සේ රූප ස්වභාව අර විදිහට පොකුරු වශයෙන් දැනෙනවා, කලාප වශයෙන් මිටි වශයෙන් දැනෙනවා. හැබැයි හම්බ වෙනකොට ඉස්සර වෙලා පඨවි ධාතුව දැක බලාගෙන ඊට පස්සේ ආපෝ ධාතුව, ඊළඟට තේජෝ ධාතුව, ඊළඟට වායෝ ධාතුව ඔහොම පේන්නේ නැහැ. අපි හැම එක්කෙනාම මේ අපේ සිත වැඩි යන ආකාරයට අනුකූලව ඒ වෙලාවට අපේ හිත වැඩිලා තිබෙන ඡන්දයටත් අනුකූලව මතුවලා තිබෙනා වූ රූප ස්වභාවයේ එකක් එක්කෝ පඨවි වෙන්න පුළුවන්, එහෙම නැත්නම් තේජෝ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඒක ආධාරයෙන් වර්ණ රූපේ වෙන්න පුළුවන්. හිතා ගන්න. අන්න ඒ වගේ ඒ වෙලාවට තිබෙනා වූ ඉස්මතු වෙලා තිබෙනා වූ එකක් තමයි ඔකේ පේන්නේ. එහෙම නැතුව අපි මේ වර්ණ ගන්ධ රසෝජා මේ මොකද පඨවි ආපෝ තේජෝ වායෝ කියලා පොතේ ලියලා තියෙන විදිහට සහ පොතේ අපි කියන විදිහටම නෙවෙයි ඕක වැටහෙන්නේ. එහෙම වෙන්න පුළුවන්. කොහෙන් වුණත් ඒ එක තිබෙනා වූ රූපයක් තමයි ඉස්මතු වෙලා ඒ වෙලාවට පේන්නේ. ওই විදිහටයි ඔක වෙන්නේ. සරණ ස්වාමීන් වහන්සේ පොඩි කෙටි ප්‍රශ්නයක්. දැන් අපේ සාමාන්‍යයෙන් හෙම්බිරිසාවක් වගේ අපි සීතලක් ඇති වෙච්ච වෙලාවක හැදෙන හෙම්බිරිසාවේදී හැදෙන සෙම සොටු වගේ දේවල් එතකොට ඇත්තටම ඍතුජ රූප කියලා හිතෙනවා. ඒ වගේම දැන් බයක් ඇති වෙච්ච වෙලාවක වගේ දෙයකට හිරිගඩු පිපීමක් වගේ ඇති වෙනකොට ඒක චිත්තජ රූප කියලා හිතෙනවා. ඒත් එක්කම සොන්වහන්සේ දැන් අපි වේදනානුපස්සනාව කරනකොට අපි ආස්වාස ප්‍රාස්වාසයෙන් පටන්ගෙන ඇඟ දිහා බලනකොට අපිට ඇඟේ නලියන ගතියක් එහෙම නැත්නම් ඒ විඳින ඇති වෙන හැටි දැනෙනවා. එතකොට එතන වෙන්නේ අර චිත්තජ රූප ඇතිවීම අනුවද අපිට ඒ ভাইබ්‍රේෂන් එක වගේ එකද දැනෙන්නේ ස්වාමීන් වහන්සේ? ඒ ප්‍රශ්න තුනට පොඩ්ඩක් පිළිතුරක් දෙන්න පුළුවන් නම් බොහොම පිං ස්වාමීන් වහන්සේ. අර දෙක හරි. මුලින් කියපු දෙක අර අපේ හිරිගඩු පිපෙන්නේ ඒ වගේ චිත්තජ රූප. ඊළඟට මේ අර සොටු ගලන ඒවා එහෙම ඒක සිද්ධ වෙනවා ක්‍රම දෙකකින්. එකක් ආහාරජ වෙනවා, එකක් ඍතුජ වෙනවා. සමහරට ලෝයි මිරිස්ක එහෙම කෑවයින් පස්සේ එහෙම ඇති වෙනවා. ඒක නිසාත් නැති වෙනවා. ඍතුජ හින්දාත් ඇති වෙනවා. අනිත් එක තමයි සෙම සොටු ගලන එක මේ චිත්තජත් වෙනවා. හේතුව අපි හිතමු දුකක් ඇති වුණායින් පස්සේ ආඬනවා. අඬන කොටත් අර මේ ඇති වෙනවනේ කඳුළුයි සොටු එහෙම යනවනේ. ඒක එතකොට චිත්තජ වෙනවා, ඍතුජ වෙනවා, ආහාරජත් වෙනවා. මොකක් හරි බලවත් කර්මයකින් තමයි ඉතින් මොකක් හරි නාසයෙන් ගලණයක් තියෙනවා නම් කර්මජ වෙන්න පුළුවන්, හේතුව ලෙඩක් හැටියට. නමුත් මේ කාරණේ තේරුම් ගැනීමේදී අර විදිහට ඍතුජයි චිත්තජයි ඒක තේරුම් ගන්න එක හොඳයි. අනිත් එක මේ අර චිත්තජ රූප හඳුනා ගැනීමේදී අපේ හිතත් එක්ක මොකක් හරි දෙයක් ඔය අපි ආස්වාස ප්‍රාස්වාස දිහා ඇඟ දිහා එහෙම බලාගෙන ඉන්නකොට වේදනාවට ප්‍රතිචාර දක්වනවනේ. හොඳ වේදනාවට ප්‍රතිචාර දක්වන කොටයි සැප වේදනාවට ප්‍රතිචාර දක්වන විදිහටයි අර දුක් වේදනාවට ප්‍රතිචාර දක්වන කොටයි මේ අපේ කියන්නේ එකක් තල්ලු කරනවා, එකක් බාර ගන්නවා. එකකට හිත යට වෙනවා, අනිත් එකට නිකන් ඇලීමක් ඇති වෙනවා. මේකත් එක්ක වේදනාවට ප්‍රතිචාර දක්වන හිතක්නේ පහළ වෙන්නේ. ඒ හිතත් එක්කම චිත්තජ රූප පහළ කරනවා ඇඟේ. ඒ චිත්තජ රූප රෞද්‍ර වෙන්න පුළුවන්, තද කරන ගොරෝසු වෙන්න පුළුවන්, ඒ වගේම නිකන් කියන්න බැරි, විස්තර කරන්න බැරි අපහසුතාව වෙන්න පුළුවන්. හොඳ නැති එකක් නම්
ආන්න ඒ වෙනකොට අපි ටක් ගාලා එතන තියෙන දේ දැන් මෙන්න මේක ඇති වුනේ මේ හිතීම හින්දා. මේ ඒක හින්දා තමයි මෙන්න මේ දේ ගැන හිතනකොට මෙන්න මෙතන මෙහෙම වෙනසක් වුණා. අන්න එහෙම තේරුම් ගන්නට යනවා නම් ඒ චිත්තජ රූප හඳුනා ගන්නට දරන උත්සාහය සහ ඒ විදිහට තමයි චිත්තජ රූප ගැට ගහගන්නේ. ඒ වෙනකොට මෙහෙම එකක් තියෙනවා දැන් ප්‍රසාදනීය හොඳ සෞම්‍ය රූප හැදෙනකොට හිත සතුටුයි. ඒ පැත්තට ශරීරයේ පැත්තට මේ යෙදුවෙන් පස්සේ වුණත් නිකන් හරියට නිකන් සුදටයි දැනෙන්නේ. අපේ සුදට රන්වන් පාටට තමයි අපේ මේක දැනෙන්නේ. මේ අපේ ශරීරයේ වේදනාව තියෙන තැන ඒත් ඇත්ත වශයෙන්ම හොඳ රූප ස්වභාවයක් තමයි, සෞම්‍ය රූප ස්වභාවයක් තමයි. ඒකේ චිත්තජ හිතින් හටගත්ත මේ කායික වෙනසක් ඒ කියන එක තේරුම් ගන්නට. එහෙම තමයි චිත්තජ රූප අල්ලන්නේ. නරක පැත්තට ගුරුසු, කරකස, රළු, කළු, ඊළඟට ප්‍රසන්න, රන්වන් ආදී වර්ණ පරාසයක මේ සෞම්‍ය වූ, සැහැල්ලු වූ, ප්‍රසාදනීය වූ, Tamanට දැනෙන නොදැනෙන තත්ත්වයට නිකන් පාවෙනවා වගේ ඇති වෙන දේවල් ඒ චිත්තජ රූපයි. බොහොම පිං ස්වාමීන් වහන්සේ, බොහොම පිං. මම හිතනවා අද අපේ කාලය එළඹිලා තියෙනවා අද සාකච්ඡාව නිමා කරන්න. ඉතින් සවනට සිසිලස වෙනුවෙන් අපි ඉතාමත්ම කෘතඥතාවය පළ කර සිටිනවා අපේ ගරු ස්වාමීන් වහන්සේට. අදත් ඇවිත් අපිට විදිහට ධර්ම කාරණා පැහැදිලි කර දීම ගැන, ඒ වගේම හැමෝටම කෘතඥපූර්වක වෙනවා මේ සාකච්ඡාවට සහභාගී වීම ගැන. ඉතින් දැන් මේ විසන්ධි වුණාට පස්සේ අන්තර්ජාල ගුවන් විදුලිය මගින් සවන් දුන්න අසන්නන්ට නැවතත් පුරුදු වැඩසටහනට යන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් ස්වාමීන් වහන්සේ මම ඔබ වහන්සේට නැවත යොමු වෙන්නම් අද සාකච්ඡාව නිමා කරන ලෙස ඉල්ලමින්. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. බොහොම පිං. දැන් හැම දිනාටම තෙරුවන් සරණයි. අපේ පින්වත් මහත්මීන් හැම දිනාම ශ්‍රද්ධාවෙන් එක්කාසු වෙලාද දවසෙත් මේ ධර්ම සාකච්ඡාව, ධර්ම ශ්‍රවණයේ මේ අභිධර්ම වැඩසටහන මේ විදිහට ගෙවුවා. ඒ වගේම මේ තුලින් තමන්ගේ දැනුම, සුතමේ ඥානය, භාවනාමය ඥානයට උපකාර වන ආකාරයෙන් දියුණු කරගන්න හැම දිනම උත්සාහ දරුවා, ප්‍රශ්න ඇසුවා, මහන්සි ගත්තා. ඉතින් තවත් දවසක් මේ අභිධර්ම වැඩසටහන හැටියට අද ගෙවි යනවා. මේක තමයි හැම දෙයකම තිබෙන්නා වූ ඒ කියන්නේ සෑම දෙයකටම ආවේනික ලක්ෂණය. හිතන දේවල්, කතා කරන දේවල් හැම එකක්ම මේ විදිහට ඇති වෙනව නැති වෙනව. මේ ධර්මතාවයේ අල්ලගට තමයි අපි ඔය මේ රූපත් හඳුනා ගන්නට යන්නේ, නාමත් හඳුනා ගන්නට යන්නේ. එතකොට මේ රූප වල මෙහෙම එකක් තිබෙනවා. විනාශ වෙන ගතියක්, වෙනස් වී යන ගතියක් අහුවෙන්නේ නැහැ. නාම වලත් තිබෙනවා වෙනස් වී යන ගතියක්, ති รา පත් වෙන ගතියක් අහුවෙන්න, අල්ල ගන්න අමාරුයි. ඉතින් මේ අපි ඇත්ත වශයෙන්ම මේ ඔක්කොම බෙද බෙදා යන්නේ මේ ගතිය අල්ල ගන්නයි. මේ ගතිය අල්ල ගන්නකොට මේ රූප වලට එහෙම දීලා තියෙන බොරු වටිනාකම් ලිහි යනවා. මේ හිත් වලට ඊළඟට චෛතසික වලට අපි ලබා දීලා තිබෙන බොරු අගයන්, බොරු වටිනාකම් ඒවා අපේ හිත තුලින්ම අයින් වෙලා යනවා. ඒ අයින් වෙලා යන්නේ ඒවා බොරු වටිනාකම් හැටියට පෙන්න අර නিত্য ස්වභාවයක් පෙන්නගෙන අනිත්‍ය වහගෙන ඉන්න හින්දා. ඉතින් ඒ තැනට යනකල් අපි මේක කරගෙන යන්න ඕනේ. ඒ නිසා අද දවසෙත් ඒ සඳහා යෙදූ එක්තරා ව්‍යායාමයක්, උත්සාහයක් මේ. ඒ නිසා පින්වත් දලුවත් මහත්මයා සංවිධානය කරලා සකස් කරගත්ත මේ සවනට සිසිලස ගුවන් විදුලිය හරහා යොදාගත්ත මේ අභිධර්ම පාඩම අද මේ විදිහට අපි අවසන් කරමු. මේ තුලින් අපි උපදවා ගත්තා වූ සියලුම කුසල් බලයෙන් මේ පින්වත් මහත්මීන් හැම දිනාටම සැනසෙල්ලක් වේවා. වගේම අපි මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා ගැඹුරු චින්තනය, ධම් චින්තනය ඇති වේවා. හැම දිනාගේම සිත් තුළට භාවනා මානසිකාර්ය මතු වේවා. ශ්‍රද්ධාවෙන්, වීරියෙන්, සතියෙන්, සමාධියෙන්, ප්‍රඥාවෙන් වැඩේවා. සත්‍ය
බෝධි අංග ධර්මයන් ප්‍රණීතව సంతాන තුළ වැඩේවා. ඒ හරහා නොපෙනෙන්නා වූ නොදැනෙන්නා වූ ගැඹුරු ධර්ම කාරණා තේරුම් ගන්නට වටහා ගන්නට හැකියාව ලැබේවා. ඒ තුලින් කෙලවර පරම ශාන්ත වූ නිර්වාණ ධාතුවත් සෝසේ අවබෝධ වේවා. නිවන් පිණිස මේ පින් මේ කුසල් හේතු උපනිශ්‍රේ වේවා කියලා මම මෛත්‍රියෙන් පින් දෙමින් ප්‍රාර්ථනා කරනවා. සෑම දිනාටම තෙරුවන් සරණයි.